සුබ සන්ධ්‍යාවක් සුබ සන්ධ්‍යාවක් නෝනාවරුනි මහත්වරුනි එහෙනවනේ සුබ සන්ධ්‍යාවක් ඔබ සියලුම දෙනාට මම නැවත වරක් ඔබ සියලුම දෙනාව ඊටාම ආදරෙන් සහ ගෞරවයෙන් පිළිගන්නවා next gen SL සංවිධානයේට මම මිලින්ද රාජපක්ෂ මම next gen SL සංවිධානයේ සම කැඳවුම්කරු රසික ජයකොඩි අනෙක් සම කැඳවුම්කරු ඒ වගේම ලිහිණි ෆර්නෑන්ඩු අනෙක් සම කැඳවුම්කරු මම නැවතරක් මෙතන ඉන්න අයගෙන් 90ක් විතර මීට කලින් next gen SL සංවිධානය කරලා තියෙන මොකක් හෝ සංවාදයකට වැඩසටහනකට විවාදයකට මොකක් හෝ වැඩසටහනකට සම්බන්ධ වෙලා තියෙනවා මෙතන ඉන්න බොහොමයක් අය. නමුත් මේ වැඩසටහන particularly මේ වැඩසටහන සම්බන්ධයෙන් අපි මීට මාස කිහිපයකට කලින් විශේෂයෙන්ම රජය අයවැයට සූදානම් වෙන අවස්ථාවේ අපි මේ සමානම සංවාදයක් කළා. එදා සංවාදයට සහභාගී වුණු විශාල පිරිසක් මෙතන පැමිණිලා සිටිනවා. ඒ සංවාදයේ අපි මූලික වශයෙන් අවධානය යොමු කළේ බදු සම්බන්ධයෙන්. එදා අපිට අවශ්‍ය වුණේ සාකච්ඡා කරන්න ලංකාවේ බදු ක්‍රියාවලිය කොයිතරම් ප්‍රතිපත්තිගරුක ක්‍රියාවලියක්ද කියන එක අපිට මේ අපේ ප්‍රතිපත්ති සම්පාදකයෝ ඒකට ගෙනිහිලා තල්ලු කරලා හිර කරගන්නයි අපිට උවමනා වුණේ. ඒ නිසා එදා සාකච්ඡාව මූලික වශයෙන් අපි යොමු කරේ බදු ප්‍රතිපත්තිය සම්බන්ධයෙන්. නමුත් දැන් අයවැය ප්‍රසන්ට් කරලා ඉවරයි. අයවැය හෙට ඡන්දෙට යනවා. ඒ නිසා අපි මේකට කියන්නේම මේ බජට් ඉන් රිවිව් ඒ කියන්නේ පශ්චාත් බජට් එක ගැන සාකච්ඡාවක් විදිහටමයි අපි මේක සංවිධානය කරේ. අපි මේ සංවිධානය කරද්දිම ගොඩක් අයව හෙටයි බජට් එකේ වෝට් එක තියෙන බජට් එක ඉවර වෙන්න කලින් කොහොමද පශ්චාත් බජට් සාකච්ඡාවක් කරන්න කියලා. නමුත් අපි සියලුම දෙනාගේ දේශපාලන දැනුමේ හැටියට දැන් වෙන්න දෙන දේවල් ටික වෙලා ඉවරයි. ඕනනම් සමහරවිට ශහන් ඇමතුමාට වගේ දැම්ම පුරවකතනයක් විදිහට කියන්නත් පුළුවන් වෙයි හෙට කී දෙනෙක් වෝට් කරනවද වෝට් කරන්නේ නැති වෙයිද වගේ දේවල්. ඉතින් ඒ නිසා මේක බොරුවට අපි හෙට හැන්දෑව වෙනකම් ඉන්න ඕනේ නැති හින්දා හෙට හැන්දෑවෙන් පස්සේ බොහෝ දුරට ගොඩක් පාර්ලිමේන්තු මන්ත්‍රීවරු නැවත අපිට කොළඹ හොයාගන්නත් බැරි වෙන නිසා අපි next gen SL එක විදිහට තීරණය කරා අද හවස තමයි හොඳම දවස මේ සියලුම දෙනා අල්ලගන්න කියලා. එතකොට අපේ ප්‍රතිපත්තියක් තියෙනවා next gen SL එක විදිහට. ඒ තමයි අපි හැන්දෑවට පාටියක් දැම්මත් අපි සියලුම පක්ෂවලට ඒකට ආරාධනා කරනවා. හැම පක්ෂයකමයි අපි ඒකට ගෙන්න ගන්න උත්සාහ කරනවා. ඒ අනුව අදත් අපි ආරාධනා කරා සියලුම ප්‍රධාන ධාරාවේ විශේෂයෙන්ම පාර්ලිමේන්තුව තුල මතවාදයක් දරන දේශපාලන කණ්ඩායම් නායකයන් මේ වැඩසටහනට ගෙන්න ගන්න. ඒ අනුව අපි ආරාධනා කරා. මම අද කතිකයන්ව හඳුන්වා දෙන්නම් කතා කරන පිළිවෙල අනුව. මුලින්ම කතා කරන්නේ දුමින්ද හුලංගමුව මහතා. එතුමා චේම්බර් ඔෆ් කොමර්ස් එකේ වාණිජ්‍ය මණ්ඩලයේ සභාපතිතුමා. අපි මීට කලින් මේකට පළමුව කරපු වැඩසටහනෙත් දුමින්ද හුලංගමුව මහත්මයා හොඳ කතාවක් කරා. අපි එතුමාට ආරාධනා කරා අද ඇවිල්ලා මේකේ ටෝන් එක සෙට් කරලා දෙන්න කියලා පළවෙනි කතාව කරන්න කියලා. දෙවෙනි කතාව මේ බජට් එකට වැඩිපුර මුදල් රාජ්‍ය අමාත්‍යතුමා ශ්‍රේයන් සේනසිංහ ඇමතුමාට අපි ආරාධනා කරා කතා කරන්න කියලා. ඊළඟට අපි කතා කරා චම්පික රණවක හිටපු ඇමතුමාට. එතුමාට අපි ආරාධනා කරන්න විශේෂම හේතුවක් තමයි එතුමාගේ කමිටුව පාර්ලිමේන්තුව තුළ විශාල කාර්යභාරයක් ඉෂ්ට කිරීම. ඒ නිසා අපි එතුමාට ආරාධනා කරා විශේෂයෙන් මේ අයවැය වගේම මේ කමිටුවේ පසුගිය කාලයේ කරපු කාර්යභාරය සහ එහි හඳුනා ගැනීම පිළිබඳවත් ජනගත කිරීමේ අවශ්‍යතාවයක් next gen SL එකට තිබෙනවා. විශේෂයෙන්ම අපි මේ පාර්ලිමේන්තුවේ ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රියාවලිය සම්ප්‍රදාය ආරක්ෂා කරමු කියන මතවාදය අපි ඉතා ඉහළින් සිටින නිසා අපි චම්පික රණවක ඇමතුමාට කතා කරා ඒ ගැන කතා කරන්න. ඊළඟට අපි සමගි ජන බලවේගය නියෝජනය කරමින් ආරාධනා කරා ආචාර්ය හර්ෂද සිල්වා මන්ත්‍රීතුමාට. ගිය පාර අපේ සෙෂන් එකේ කතා කරේ එරාන් වික්‍රමරත්න මන්ත්‍රීතුමා.
නමුත් අද ආචාර්ය හර්ෂද සිල්වා මන්ත්‍රීතුමා කතා කරනවා. එතුමා තව සුළු මොහොතකින් මෙතෙන් දෙයි. එතුමා කතා කරાવી ප්‍රධාන විපක්ෂයේ විදිහට අයවැය ඒගොල්ලෝ දකින්නේ කොහොමද? ඒගොල්ලන්ගේ කන්සර්න් මොනවාද කියන එක සම්බන්ධයෙන් ඊළඟට අපි ආරාධනා කරා පාර්ලිමේන්තු මන්ත්‍රී මහාචාර්ය චරිත හේරත් මැතිතුමාට එතුමාට ආරාධනා කරන්නත් අපිට තව විශේෂ හේතුවක් තිබෙනවා. ඒ තමයි එතුමා කෝප් කමිටුවේ හිටපු සභාපතිවරයා. ලංකාවේ ජනප්‍රියම කමිටුව මොකක්ද කියලා අහුවොත් කෝප් කමිටුව. දැන් ඊටත් වඩා ජනප්‍රියයි. තිබ්බටත් වඩා ජනප්‍රිය වුණා ළඟදී. ඉතින් ඒ නිසා අපි සහ ඒ වගේම කෝප් කමිටුවට අදාළ වෙන කාරණා කීපයක් රටේ සිද්ධ වෙනවා. එකක් තමයි ස්ටේට් owned enterprises reforms. රජයේ සතු ව්‍යාපාර ප්‍රතිව්‍යුහගතකරණය සිද්ධ වෙනවා. ඒ සම්බන්ධෙනුත් next gen SL එක ලොකු අවධානයකින් සහ කාර්යභාරයක් අපි සිද්ධ කරනවා. නිසා අපි එතුමාට ආරාධනා කළා කතා කරන්න. අවසාන කතිකයා මහාචාර්ය අනිල් ජයන්ත මහතා. එතුමා ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ආර්ථික විද්‍යාංශයේ ප්‍රධානියා. ඒ වගේම අපි එතුමාට කතා කරලා තියෙන්නේ NPP එකේ එහෙම නැත්නම් ජනතා විමුක්ති පෙරමුණේ නියෝජන ජාතික ජන බලවේගය වැරදියට කියවුම් තරහ යනවා. ජාතික ජන බලවේගය නියෝජනය කරමින් ඇත්තටම ප්‍රොෆෙසර් අනිල් ජයන්ත දිගින් දිගටම අපේ සංවිධානය කරපු හැම වැඩසටහනකටම ඉතා ක්‍රියාශීලී බුද්ධිමත් දායකත්වයක් ලබා දුන්නා. එතුමා තමයි NPP එකේ ජාතික ජන බලවේගයේ ආර්ථික අංශය නියෝජනය කරන ප්‍රධානියා. ඒ නිසා තමයි අපි එතුමාට ආරාධනා කරේ. ප්‍රොෆෙසර් අනිල් ජයන්ත මීට අතරම අද උදේත් මට කතා කරා. ඊටාම අයහපත් සෞඛ්‍ය තත්වයකින් ඉන්නේ. එතුමා එන්න උපරිම උත්සාහ කරනවා කියලා කිව්වා. කණ්ඩායම තමයි ප්‍රධාන කතිකයෝ. එතකොට මේ හැම දිනාටම අපි දීලා තියෙනවා විනාඩි 8ක් 10ක අතර කාලයක් පළවෙනි කතාව කරන්න. ඊට පස්සේ අපි සියලුම දෙනාව මේ වේදිකාවට ගේනවා පැනල් ඩිස්කෂන් එකට. ඒ පැනල් ඩිස්කෂන් එක මොඩරේට් කරන්නේ අපේ මිත්‍රයා ඇඩ්වොකාට් ආයතනයේ CEO දනනාත් ෆර්නෑන්ඩෝ. දනා ගිය පාර අපේ සෙෂන් එකත් සම්පූර්ණයෙන්ම මොඩරේට් කරේ දනා. ඒ නිසා අද සෙෂන් එකත් දනා මොඩරේට් කරනවා. එහෙනම් අපි අද දවසේ වැඩසටහන පටන් ගමු. අපි බලාපොරොත්තු වෙන්නේ උපරිම 100ක් එයි කියලා. නමුත් තව 20ක් 30ක් තව එළියෙත් ඉන්නවා නේ ගොඩක්. අපි මොකද කරන්නේ? අපි අනිත් අයට පුළුවන් අයට හිටගෙන ඉන්න කියමු පිටිපස්සේ. අපි එනම් සංවාදයේ පටන් ගමු. ඒක තමයි හොඳ විදිය. මම මුලින්ම වාණිජ මණ්ඩලයේ සභාපති දුමින්ද හුලංගමුව මහතාට ආරාධනා කරනවා අද දවසේ වැඩසටහන පටන් ගන්න කියලා. අප්පුඩියක් ගහන්න. Honorable Shahan Semasinghe, Honorable Pathali Kampika Ranawaka, Honorable Dr. Charita Herath, Milinda Rajapaksa, convener of, you call it the cross-party youth movement. Ladies and gentlemen, good evening to all of you, and it's a pleasure and thank you very much for inviting me once again to talk to this distinguished assembly of the forum. I have excused me, I'm talking in English. I have permission from Milinda to deliver my brief speech in English, so I hope you mind that. Actually, when Milinda invited me for this session, I was telling him I don't know what to speak. I told the same thing to Honorable Shahan Semasinghe also, because I have been talking at so many fora over the last 1 year or so, and that now my speeches and my content and my subject matter has got hackneyed because I talk only the same thing over and over again. But the topic that we have today is, has the ship been brought home? So I asked Belinda what is the meaning of the theme. What he said, I could understand the theme, and what he told the theme was, what is meant by the theme is, are we now in the correct direction? So ship should be sailing in my view. Anyway, so why this topic is becoming relevant today than what it was 10 years ago or 20 years ago. None of us spoke of trade deficits, current account balances, primary accounts, fiscal deficits.
debt restructuring, reform, restructuring. I don't think any one of us spoke any of those subject matters up until last April. Myself, although I'm an accountant by profession, my knowledge in economics really improved over the last 1.5 years because of the crisis we faced. The crisis, some attribute it to last 2 years, last 1.5 years, but that is not what the case is. In my view, the crisis is a build-up, a result of a build-up over the last several years, decades, and it only blew up with the COVID. All these years, when taxes were reduced or not increased, in budgets people really cared as to how the deficit was financed. The deficit over the years was financed through borrowing, operating. Actually, I don't think even I cared as to how the budget deficit was financed. As my firm, every year we present a budget immediately after the budget, the following day we do analysis. And some of my clients are here, the last 20 years we've done that, 23 years. But we all talk of the tax proposals, etc. But no one really analyzed the budget deficit and how the deficit was financed. Because everyone took it for granted that we had money. No one really cared from where it came. The subsidies for agriculture, subsidies for education, subsidies for health, subsidies for pensioners. It just went the way, according to the politicians' whims and fancies. Whichever government, I think all three parties are represented here, all governments are the same. I don't think any government was different. If one government gave 1,000 jobs, the government gave 1,500 jobs. So, as to how to finance, no one really cared. The electricity tariffs were not increased for almost 15 years. In fact, we gave a reduction of 25% in 2015. So but life went on merrily because so long as People's Bank and Bank of Ceylon rolled the electricity board deficits, loans, so long as Petroleum Corporation deficit was rolled by People's Bank of Ceylon, people really didn't care, it just went on. Until such time it came to a brink of collapse, where the economy couldn't, or the government couldn't support or give people fuel, people electricity, people gas, the daily needs. I don't have to go back to what it was. So that is where we were and partially are. We have achieved relative stability in my view from what we were, but we have a long way to go still. So in the context of that, the topic is a shift in the correct direction, and that is the subject matter that Milinda has asked me to talk on. I think the shift is in the correct direction, at least now. But very hard. It's a very bumpy and rocky and rough weather. Whether you like it or not, you have to face it. The tax reforms that have been done are not easy for all of us. It's difficult for all. In fact, I pay, I think, 3, 4, or maybe 10 times more than the tax that I paid. More than the people who protest on the road, definitely. But that is a cost that we have to pay. Because what we are carrying now is a legacy issue. The loans of $80 billion is a legacy issue, what we have built over the years. There can be wasteful expenditure, unnecessary projects, bribery, corruption, all that is a part of it. But nothing can be done about that now. Of course, going forward, whichever government is in power, we'll have to begin the corporate governance, we'll have to begin the corruption-free society, all that is fine. But that won't bring immediate results. To bring immediate results, we have to go for deep restructuring, which has been done, or which has been in the process of being done. So the deep restructuring that we have done is in the fiscal side with the taxes, the central bank act that has come in, the floating of the exchange rate. The dollar has gone 325 rupee. Exporters are benefited, but since we are an import-dependent country, the cost of living has gone up substantially. SME sector has got affected largely because they can't sustain the import costs. The financing cost now has been coming down, but at 25-30%, SME couldn't afford it, but we had to contract economic control inflation. So a number of reforms, restructuring have been done, which are very unpopular but courageous decision, I think, in my view. So we will have to, I don't think
there is a country that will come and tell us, here's a $10 billion for you. You can now forget about doing restructuring. You cannot increase your taxes. I don't think it will happen. We cannot go to international markets to borrow because we're a default country. So you can imagine the reaction that Sri Lanka has. For example, recently I got a mail from the Ceylon Chamber as the chairman from Ghana saying that there's investment opportunity in Ghana for trade investment. Come and invest in that country. So the moment I discussed this with my vice chairman, Mr. Prashant Balendra and Vingumal, they said, you can't go to Ghana, it's a default country. You can't go to that country, it's defaulted debt. It's a bankrupt country. So you can imagine the reaction the foreigners have against Sri Lanka. When you say that you want to invest in Sri Lanka, will they come? No, they won't come because they'll say the same thing to us. So we have to get out of this problem. Unless we restructure and go forward, you're not going to, I mean, you might find the $500 million that came to the port city, sorry, to the Adani airport, the Sinopec, the petroleum, those are largely G2G and with a political element. They are not real FDIs in the sense of real investors bringing money to the country. Now, my network of Ernst & Young, which has almost 600 offices worldwide and about 300,000 employees. When I talk to Ernst & Network to get buyers for the 6 companies that have been listed for restructuring and sale, include SLTs like Insurance Corporation, all those countries, let alone them bring investors, they had to Ernst & Young not to be involved as advisor to government. So actually we couldn't bid as a firm to advise the government on the sale. That is the reputation Sri Lanka has. So we couldn't find investors to invest in this company, right? Because we're a default country. So we need to get out of the situation. We need to make Sri Lanka once again a sustainable country, Sri Lanka an attractive country, and Sri Lanka attractive FDI going forward. The only way we can do that is to restructure the economy the way that we are going, get the fundamentals in place, and do our own house in order if we are to embark on a development drive. Now I know the taxes have been increased. It's very difficult for all of us. 18% increase. But Ceylon Chamber issued a statement saying such high taxes will not encourage consumption and will drive down the economy further. But that's a cash-into situation. It's a chicken-egg situation government has. They also have to make sure that fiscal position is consolidated because we have little space these days here on the fiscal side. We have an expenditure of salaries plus all recurrent expenditure, which includes pensions, Asfasuma, all those things put together is about 2.7 trillion rupees. And our income is about, currently income is about 3 trillion, we expect to go to 4 trillion next year. And our interest expenditure is 2.7 trillion. So our interest is almost equal to our income. So how do we bridge the difference? There has to be fiscal consolidation that take place. Taxes will have to go up. There's no other way that you can do it. The only other option is to send the government servants home the following day, which you can't do. They have a civil unrest in this country. Even if the government servants are unproductive, you can't send them home the next day. Because there is civil unrest in this country that will do that. So the government also is a tight corner of having excess employees, excess baggage they're carrying, because of which they can't cut expenditure overnight. So therefore, expenditure cutting has to happen, Minister, over a period of time. It's a medium-term plan. It can't happen overnight. So we are in a difficult situation. We'll have to, on our own, I don't think anyone is going to help us. Even if IMF is there to bail out Sri Lanka, IMF has given very strict conditions upon which they will bail us out. So we have to stick to their terms and conditions if they are to come and bail us out. I don't think we can find fault with IMF for those conditions. We have to find fault with ourselves, because IMF has only come on to help us to see whether we can come out of the problem. So they have said, if you want me to give guarantee that your debt is sustainable, your country is safe for investments, you do what I say. Otherwise, you'll be on your own. I have no problem. I can leave tomorrow, you'll be on your own, but no one's going to come to you. We can't get the ADB, we can't get the World Bank, neither can we get JICA or anyone to come and help us if you're not going to go to the program. So in my view, to answer the question that is on board, I think the ship is
in the correct direction, but the responsibility of making sure the ship reaches the shores and we come out of the problem lies with the people of the country. I have three political parties. In my view, it is not with them, it is the people of this country. It is the people who voted the President Gotabaya Rajapaksa. On his manifesto, it was said very clearly 15 to 8% VAT. PA will be abolished. Interest withholding has to be abolished. He said all those things and people voted for it. So you are also responsible for the downfall. If that was the reason for the downfall, which I don't think so, but if that was the reason for the downfall. So the people have to believe what is right and wrong and decide which path they want to follow. Now, in my view, there are three political parties. I thought I would make the opportunity. As a Ceylon chamber, we engage with all political parties. We talk to all of them. Our message to them is that there can't be a divergence of views on this front. If you tell the people the wrong thing, wrong promises, and they vote for you, they'll expect to deliver it again for you. And if you don't deliver, you also go after it 2 years. So therefore, and we can't reverse the positions we have taken. If you reverse them, we go to ground zero. We'll be in a worse position than what we are going to be, what we were in the past. So, as a Ceylon chamber, we also want to make sure the economy does well, business commerce does well, our employees are better off, our investors are better. So, the decision lies with the people to decide what is right and what is wrong. And I beg from all the political parties that are here that on national issues, reach consensus. Do not play politics on national issues. If I hear in Parliament, I only see what is on news. I just go to Tehran, I see what is on news. I don't know what is actually discussed there. But what is on news doesn't send a good message to me. I don't see any substantial discussion taking place on deep national policy. So, the parliamentarians have been responsible in making sure that they sail the ship as captains for all of us, not for their political party followers or for their people. All have to get together in my view in this. It's a very serious crisis. I think all political parties must realize this, that this, all of you are together in this. There will be country for you to govern if you don't do the correct decision. So all of you must support this whole process. I can't see any other program. If there is any other program, any other alternative, I think then you must mention that very clearly to people. I said, we think this draft is wrong. There should not be 18%, it should be 12%. Income tax should be 30%, and how it would be 30%. You must come very clearly to people and tell that. As a Ceylon chamber, this time we are going to prepare a white paper for all political parties when the elections are announced. And we are going to say, this is the policy that we think you all should follow. You can always differ with us. But we have to engage with all of you and say, this is the policy we have to follow. And where we feel that whatever the political parties are offering is not feasible, we will come up and tell the people, this we think is not feasible. Because we have to take it to the people. So my message from the Ceylon chamber to all of you and the three members of parliament is that on matters of this nature, let's forget our political differences and try to see if they work together on the SOA reforms, on the electricity reforms, on the petroleum reforms. Those are very good things, right? So you need to make sure that these processes are carried out for the benefit of this country. So I think I have taken my 10 minutes in there. So with those few words, I'll stop and thank you very much for your participation today. Thank you very much, Mr. Dumindu Langamo. We, as young politicians, I told you recently, even we are very happy to see the active role Chamber is taking now and the stand you are making, especially in the level of advocacy. Thank you very much for the contribution. අපේ ඊළඟ කතිකයා ශහන් සේනසිංහ රාජ්‍ය අමාත්‍යතුමා මෙතුමාට පුළුවන් කතාව. සුබ සන්ධ්‍යාවක් වේවා. පාර්ලිමේන්තු මන්ත්‍රී චම්පික රණවක කතිතුමා ඒ වගේම දුමින්ද කුලංගම මහත්මයා ඇතුළු පැමිණ සිටින සියලු දෙනාගේම අවසරයි. විශේෂයෙන්ම අපේ රටේ ආයවැය ලේඛනයක් ඉදිරිපත් වෙලා තියෙන අවස්ථාවක සහ
අවසාන ඡන්ද විමසීමකට පෙර මේ පවත්වන සම්මන්ත්‍රණයට සහභාගී වීමට ලැබීම හොඳයි කියලා මම හිතනවා. එකක් නිවින්ද කිව්වා වගේ මේ ලැබෙන ඡන්ද ගැන කතා කරන්නේ නෙවෙයි. හැබැයි සමස්තයක් හැටියට රටේ ඇති වෙලා තියෙන ආර්ථික ක්‍රියාවලිය පිළිබඳව යම් කිසි අදහසක් ප්‍රකාශ කරනවා. අපි පිළිගන්නවා රජයක් හැටියට ජනාධිපතිතුමාට තාම අසීරු කාල පරිච්ඡේදයක් තිබෙනවා. මේ ආර්ථිකය කළමනාකරණය සඳහා. මූලිකවම රටේ සමාජීය වශයෙන් අස්ථාවර භාවයක් තිබ්බා. දේශපාලන අස්ථාවර භාවයක් තිබ්බා. ඒ හරහා ආර්ථිකයේ ස්ථාවරත්වයක් බලාපොරොත්තු මේ සමාජීය සහ දේශපාලන අස්ථාවර භාවය තුළ කොහොමද ආර්ථික ස්ථාවරත්වයක් ලබා ගන්න කියන එක බරපතල අභියෝගයක් වුණා. ඒ කොහොම වුණා 2023 අවුරුද්දට. ඒ කියන්නේ මේ අපි ගත කරන අවුරුද්දට තමයි අභියෝගාත්මක අයවැය ලේඛනයක් ඉදිරිපත් කරන්න සිදු වුණා. මේ සියලු අස්ථාවරතා එකපැත්තකින් ප්‍රජාතන්ත්‍රවාදය ඉදිරියට ගෙන යාම පිළිබඳව රටේ ප්‍රශ්නයක් තිබ්බා. සමාජය කොහොමද මේ ආර්ථික අර්බුදය හමුවේ ලබා දෙන විසඳුම් පිළිගන්න කියන කාරණය පිළිබඳව අර්බුදයක් තිබ්බා. පාර්ලිමේන්තුව ඇතුලේ දේශපාලන පක්ෂවල බහුතරය කාටද සහයෝගය දක්වන්න කියන කාරණාව තිබ්බා. අනිත් පැත්තෙන් ගෝලීය වශයෙන් ඇතිවෙච්ච අභියෝග රාශියක් තිබ්බා. ඒ අතරතුර අපේ ණය තිරසනභාවය පිළිබඳ බරපතල අර්බුදයක් ඇවිල්ලා අපි ණය නොගෙවන සියල්ල හමුවේ තමයි අපිට සිදු වුණේ මේ ප්‍රතිසංස්කරණ ක්‍රියාවලිය ගෙනියන්න මේ 2023ට ඉදිරිපත් කරපු ආයවැය ලේඛනය. ඒ වගේම 2024ට ඉදිරිපත් කරපු ආයවැය ලේඛනය අපේ රටේ ආර්ථික ස්ථාවරත්වය වෙනුවෙන් ජාත්‍යන්තරයේ විශ්වාසය දිනා ගැනීම වෙනුවෙන් ඊට ගැළපෙන හොඳ ක්‍රියාමාර්ග අරගෙන ඉදිරිපත් කරපු ආයවැය. ඊට වඩා 23 තමයි ලොකුම අභියෝගය. නමුත් 24ට එද්දී 23 ඉදිරිපත් කරපු ආයවැය ලේඛනයේ යම් සාධනීය ස්ථාවරත්වයක් අපිට ගොඩනැගිලා තියෙනවා. ඒ ආයවැය ලේඛනයේ අවස්ථාවේ විශාල විවේචනයක් එල්ල වුණා. අපේ මූලික ප්‍රතිසංස්කරණ වැඩපිළිවෙල එනකොට ආරම්භ වෙලා තිබ්බා. දුමින්ද කිව්වා වගේ එක වෙලාවක ටැක්සස් කොහොමද අඩු වෙලා තිබ්බේ? කොහොමද ගවර්න්මන්ට් රෙවෙනියු එක අඩු වෙලා තිබ්බේ? ඊළඟට අපි රාජ්‍ය ව්‍යාපාර අරගෙන යන්න කොහොමද රජයේ ආදායම යෙදුවේ? ප්‍රතිවගත කරන එකට අපි කිසිම අවස්ථාවක හිතපු නැති අවස්ථාවක්. අපේ ආදායමට වඩා වියදම 2.4 ගුණයකින් වැඩි වෙලා තිබ්බ අවස්ථාව. ඉතින් මේ ඔක්කොම හමුවේ 2024ට අපි ආයවැය ලේඛනය ඉදිරිපත් කරද්දී මෙතනදී අපිට ස්ථාවර වෙන්න මූලිකම අඩිතාලම ලැබුණේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලත් එක්ක ඒ හරහා අපේ ණය හිමියන් එක්ක අපි ඇති කරගත්ත එකකට. මේ එකගතාවයන් තියෙන්නේ එක මූල්‍ය රාමුවක් ඇතුළේ. මේ මූල්‍ය රාමුව ඇතුලේ අපි කොහොමද අපේ කටයුතු කළමනාකරණය කරන්නේ කියන කාරණාවට තමයි අපි යොමු වෙන්නේ.
අපි විශ්වාස කරනවා අපිට තවදුරටත් ශක්තිමත් වෙන්න. මේ කියන බංකොලොත්භාවයෙන් ඉවත් වෙන්න. ඊළඟට දැනට නවතිලා තියෙන ආර්ථික ක්‍රියාවලිය නැවත පණ ගන්නවා නම් අපිට අද ලැබෙන තීන්දුව ඉතාම වැදගත්. ඒක තව හෝරා කිහිපයකින් ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ විධායක මණ්ඩලය අපේ පළවෙනි සමාලෝචනය අනුමත කරාවි කියන දැඩි විශ්වාසයක් අපිට තියෙනවා. මොකද ඒ සඳහා ඊට කලින් කළ යුතු ණය ප්‍රතියෝගත කරන ක්‍රියාවලිය අපි සිදු කළ තිබෙන්නේ නැහැ. අපේ ණය හිමියෝ විශේෂයෙන්ම ඉන්දියාව, ජපානය සහ ප්‍රංශය නායකත්වයේ දීපු මැදිහත්වයේ සමස්වභාවීත්වයේ දරපු එහරහා පැලිස්කප් සෙක්‍රටේරියට් එක දායකත්වයේ දක්වපු ඊළඟට ඔෆිෂියල් ක්‍රෙඩිටර් කමිටියක අපිට මේ ණය ප්‍රතිහෝගතකරණය සඳහා අවශ්‍ය සහයෝගය ලබා දුන්නා විතරක් නෙවෙයි ඊට අවශ්‍ය මූල්‍ය සහතිකයන් ලබා දීලා නෙමෙනකොට තියෙනවා අපිට තියෙන ඊළඟට මේ අවබෝධතා කිවිසුම් ටික ඒ ආකාරයට අවසන් කරගන්න. චීනය මෙහි ප්‍රධාන සමාජිකත්වයේ උදව්ව චීනය අපිට ඒ අවශ්‍ය සහයෝගය ලබා දීලා තියෙනවා. එහෙනම් අපි ණය ප්‍රතිහෝගත ක්‍රියාවලියට එකඟතාවය අපේ ණය හිමියන්ගෙන් අරගෙන තියෙනවා. ෆයිනෑන්ෂල් ඇෂුරන්සස් අපි අරගෙන තියෙනවා. ඊළඟට අපි මේ පිළිගත් මූල්‍ය රාමුව තුළ වැඩ කටයුතු ටික කරලා තියෙනවා. ඊළඟට ප්‍රතිසංස්කරණ ක්‍රියාවලිය අපි බොහෝ දුරක් ගමන් කරලා තියෙනවා. ඒ පිළිගැනීමත් එක්ක ඩොලර් මිලියන 330ක වාරිකය අපිට අනුමත වෙයි කියන විශ්වාසය තුල අපි කටයුතු කරනවා. මේ අයවැය ලේඛනය තුල සඳහන් ඉලක්ක වෙත ගමන් කරද්දී මේ අනුමැතිය අපිට ඉතාම වැදගත්. මේ අනුමැතියත් එක්ක තමයි කොහොමද මේ අයවැය ලේඛනයේ සඳහන් ඉලක්කම් ළඟා කරගන්නේ කියන කාරණේ. රාජ්‍ය ආදායම, රාජ්‍ය වියදම, ණය, ඊළඟට අයවැය හිගේ පියවා ගැනීම මේ සියල්ල මේ සංකීර්ණ ක්‍රියාවලිය තුළ එකට බැඳෙනවා. අපි බදු සම්බන්ධයෙන් ප්‍රතිපත්තිය ගත්තොත් අපි රජයක් හැටියට පිළිගන්නවා මේ ප්‍රතිසංස්කරණ ක්‍රියාවලිය විශේෂයෙන්ම ආර්ථිකය සම්පූර්ණයෙන්ම කඩාවැටලා තියෙන අවස්ථාවක ජනතාවට විදවා ගැනීමට අපහසු ක්‍රියාවලිය. හැබැයි අපි එතෙන්ට නොයන්න අපිට සම්පූර්ණයෙන් කඩාවැටිච්ච ආර්ථිකයේ උඩට ගමන් කරන්න හැකියාවක් නැහැ. විශේෂයෙන්ම චම්පික නන්තුමාගේ කාර්ක සභාව නිර්දේශ රාශියක් ලබා දීලා තියෙනවා. අපි බදු වැඩි කරනවා. ජනතාවගේ විදලා ගත්තත් ජනතාවගේ විරෝධයක් තියෙනවා. ඒකට හේතුව බදු ගෙවීමට තියෙන අකමැත්තට වඩා බදු පරිපාලනය අපේ රටේ ශක්තිමත් නොවී මේ සම්බන්ධයෙන් ප්‍රතිපත්තිමය වශයෙන් රජය පිළි අරගෙන තියෙනවා. ඒ වගේම බදු පරිපාලනය සහ බදු දැල පුළුල් කිරීම සම්බන්ධයෙන් මෙතෙක් ක්‍රියාත්මක නොවෙච්ච ඒ හඳුනාගත්ත වැදගත් මූලික පියවරයන් වලට මේ අයවැය ලේඛනය හරහා අපි ප්‍රවිෂ්ඨ වෙලා තියෙනවා. ඉතින් බදු වැඩි කිරීම රාජ්‍ය ආදායම ලබා ගැනීමට තියෙන එකම විකල්පය නෙවෙයි. එකක් බදු වැඩි කරලා තියෙනවා. හැබැයි ඊට සමගාමීව ඩිජිටල් කරණය හඳුන්වා දීම බදු ගෙවන්න සහ බදු පරිපාලකයා අතර තියෙන සමීප සම්බන්ධතාවය නැතිවීම ඒ හරහා පරිපාලනය ශක්තිමත් කිරීම ජාලය පුළුල් කිරීම. දැන් අපි ගත්තොත් මේ ක්‍රියාවලිය හරහා 2024 ගණනාවකට පෙර අවධානය යොමු විය යුතු නමුත් කිසිදු රජයක් විසින් සිදු නොකරපු ප්‍රතිසංස්කරණය. එහෙනම් අපි හිතනවා මේ ප්‍රධාන වශයෙන් අපි එකතු කරපු අංග 3 ආයවැය ලේඛනයට වාහනයක් ලියාපදිංචිය, ආදායම් බලපත්‍ර ගැනීම, දේපල ලබා ගැනීම, බැංකු ගිණුම් විමුක්ත කිරීම මේ ආදී වශයෙන් කාරණාවලදී එකක් ටැක්ස් රෙජිස්ට්‍රේෂන් එක ඊළඟට මේ ජාලය පුළුල් කිරීමට
ඇතිවන තත්ත්වය. ගොඩක් අය බදු අය නොකිරි ගැනීම සම්බන්ධයෙන් විවේචනයක් රජයට එනවා. ඒ පිළිබඳව රජය අනිවාර්යයෙන්ම අවධානය යොමු කරනවා විතරක් නෙවෙයි ඉදිරියේදී මේ පිහිටවලා තියෙන ආංශික කාරක සභා හරහා ලැබෙන නිර්දේශ සහ යෝජනාත් සැලකිල්ලට අරගෙන මහජනතාව විසින් ලබා දෙන යෝජනාත් සැලකිල්ලට අරගෙන අපේ රටේ නීති රාමුව වෙනස් කරන්නත් අවශ්‍ය වැඩ කටයුතු මේ වෙනකොටම ආරම්භ වෙලා තියෙනවා. එහෙනම් අපි හිතනවා ඉතිහාසයේ මොන අඩුපාඩුවක් වරද්දක් සිදු වුණා එකක් එක හඳුනා ගැනීම වැදගත්. ඒ අඩුපාඩුව වැරද්ද පිළිගැනීම වැදගත්. එතනින් එහාට ඒ සිදු නොවීමට අවශ්‍ය නීති රාමුව සකස් කළා මහ පොළොවේ ක්‍රියාත්මක කරන්න පුළුවන් ප්‍රායෝගික ක්‍රියාවලිය ක්‍රියාත්මක කිරීම වැදගත්. ඒකට තමයි අපි ප්‍රවිෂ්ඨ වෙලා තියෙන්නේ. අනිත් පැත්තෙන් ඒ ආදායම ඵලදායී නොවන වියදම් වලට යොමු කිරීම රජය අද නවත්තලා. මේ ආදාය ලේඛනය තුල අපිට අවාසනාවකට වැඩිම වියදමක් තියෙන්නේ ණය සේවා කරන පොලිමේ. හැබැයි අද මේ ප්‍රතියෝගකරණයත් එක්ක ඒ වගේම රටේ ආර්ථික සාවරත්වයත් එක්ක මහ භාණ්ඩාගාරයේ තියෙන බර ක්‍රමානුකූලව දැනට වඩා ඉදිරි මාස කිහිපය තුළදී අඩු වෙනවා. මම දැක්කා ඔබතුමත් කියලා තිබ්බා ආර්ථිකයේ සංකෝචනයක් බලාපොරොත්තු වෙන්න පුළුවන් මොකද ඩිස්පෝසබල් ඉන්කම් එක අඩු වීම නිසා. එහෙනම් මම හිතනවා අපි දැනට මේ ප්‍රතියෝගකරණයේ නම අවසානයේදී නැවතිලා තියෙන ව්‍යාපෘති 200කට වඩා අපිට නැවත ආරම්භ කරන්න පුළුවන්. ඒ හරහා ආර්ථික ක්‍රියාවලියට දායකත්වයක් ලැබීම ආරම්භ කරනවා. ඒකම අනිත් පැත්තෙන් මේ අයවැය ලේඛනයේ ප්‍රධානතම අරමුණ වෙන්නේ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන්ට නැවත ඔවුන්ගේ ව්‍යාපාර කටයුතු ආරම්භ කිරීමට යම් සහයෝගයක් රජය මගින් ලබා දෙනවා. ඒ සඳහා දැනට පවතින පොලි අනුපාතයන් ප්‍රයෝජනයක් වෙයි. මොකද අපි දැක්කා 30, 32, 35 ඉක්ම වූ සමහර අවස්ථාවන් වල පොලි අනුපාතයන් තිබ්බ ආර්ථික අර්බුදයත් එක්ක රජයට විදේශීය වෙළඳපොළට ප්‍රාග්ධන වෙළඳපොළට පිවිසීමට තිබිච්ච බාධකය නිසා රජයට සිදු වුණා දේශීය වෙළඳපොළෙන් 30 ඉක්ම වූ පොලි අනුපාතයකට එක වේලාවකට දෛනික වියදම් පියවා ගැනීම සඳහා මුදල් ලබා ගැනීමට මේ මූල්‍ය පහසුකම ඉදිරියට අපිට සිදු වෙනවා යහපත් කළමනාකරණයක් එක්ක. මොකද කරන්න අපිට මහ බැංකුව විසින් ඉස්සර ලබා දීපු අපි සාමාන්‍ය භාෂාවෙන් කියපු මුදල් මුද්‍රණය සඳහා කිසිදු අවකාශයක් මේ වෙනකොට අපිට නැහැ. හර්ෂයෙන් සිටියේ අපිට මුදල් මුද්‍රණයට අවකාශයක් නැහැ. ඒකෝට අපිට සිදු වෙනවා දේශීය වෙළඳපොළ තුලින් යම් කිසි හිතියක් තියෙනවා නම් පියවා ගැනීමට අවශ්‍ය වැඩ කටයුතු ටික කරනවා. එහෙනම් පසුබිම අද සකස් වෙමින් පවතිනවා. පොලි අනුපාතයන් අද අඩු වෙලා තියෙනවා. අපි ආසියානු සමග බැංකුවත් එක්ක තමයි සුළු හා මධ්‍යම පරිමාණ ව්‍යාපාරිකයන් වෙනුවෙන් අවශ්‍ය සහයෝගය ලබා ගැනීමට කටයුතු කරන්නේ. ඒකට අපිට ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ විධායක මණ්ඩලයේ අනුමැතිය අවශ්‍ය වෙනවා. ලෝක බැංකුව, ආසියානු සම්මාදන බැංකුව ඇතුළු සියලු ජාත්‍යන්තර මූල්‍ය ආයතන ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ මේ දෙවැනි වාරිකය වෙනුවෙන් අනුමැතිය ලබා දීමෙන් අනතුරුව තමයි අපිට මේ මූල්‍ය පහසුකම් ලබා දෙන්න කටයුතු කරන්නේ. ඒ විශ්වාසය තහවුරු වීමත් සමග. ඉතින් අපි විශ්වාස කරනවා මේ අභියෝගාත්මක කාල පරිච්ඡේදය තවම අවසන් වෙලා නැහැ. අපිට සැලකිය යුතු ස්ථාවරත්වයක් ලැබිලා තියෙනවා. හැබැයි අපි මේ ස්ථාවරත්වය වර්ධනයක් වෙත ගෙන යාම, තිරසර ආර්ථිකයක් වෙත ගෙන යාමට තව මේ සංකීර්ණ ක්‍රියාවලිය සැලකිය යුතු කාල පරිච්ඡේදයක් කල්පනාකාරීව කළමනාකරණය කළ යුතුයි. යම් ස්ථාවරත්වයක් ලැබීම පරණ ආර්ථික කළමනාකරණ ක්‍රමවේදවලට ගමන් කිරීමට කිසිදු අවස්ථාවක ඉඩ ලබා දෙන්නේ නැහැ. ඒක මේ රජය විතරක් නෙවෙයි වෙනත් රජයක් අපේ රට තුල තිබ්බත්
මේ පවතින ආර්ථික ක්‍රියාවලිය ආපසු හැරවීමේ කිසිදු හැකියාවක් නැහැ. කවුරු කොහොම නිර්වචනය කරත් මේ ක්‍රියාවලිය කිසිදු අවස්ථාවක ආපසු හැරවීමක් කරන්න බෑ. මේක හැරවීමක් කරොත් සිදු වෙන්නේ 2022කට වඩා භයානක තත්ත්වයකට ආර්ථිකමය වශයෙන් රටතල් වෙන්නේ. එහෙනම් අපි සියලු දෙනාම මේ අවස්ථාවේ එකතු වෙ යුතුයි. දේශපාලනික කෝණයෙන් බලලා මේ ආර්ථික කළමනාකරණයව එහෙම නැත්නම් අපි කරන අනිකුත් කටයුතු වලටවත් ලඝු කරන්න මේ වෙලාවට තාම දේශපාලනයට සුදුසු අවස්ථාවක් නෙවෙයි කියලා අපි විශ්වාස කරනවා. හැබැයි විවේචනයකට අදහස් යොමාරුවකට අවශ්‍ය ඉඩහසල තියෙනවා. ඉතින් අපි විශ්වාස කරනවා මෙන්න මේ කටයුත්තත් එක්ක විශේෂයෙන්ම ජාත්‍යන්තර මූල්‍ය අරමුදල අපිට අද ලබා දෙන තීන්දුවත් එක්ක අපි බලාපොරොත්තු වෙන ඉලක්ක වෙත ගමන් කරන්න පුළුවන් විශ්වාසනීය ස්ථාවර ආර්ථිකයකට අපිට ගමන් කිරීමේ හැකියාව ලැබෙනවා. ඉතින් මම ස්තුතිවන්ත වෙනවා next gen ව්‍යාපාරයේ සියලු දෙනාට මෙවැනි හමු සම්බන්ධීකරණය කිරීම පිළිබඳව මීට මම හිතන මාස ගණනාව 3කට 4කට විතර එක සැරයක් තමයි මුණ ගැසෙන්නේ. ඊට කලින් ඔබ එවැනි සම්මන්ත්‍රණ සංවිධානය කරනවා නම් අපිට පුළුවන් හැම දේශපාලන පක්ෂයකම මතය සහ දරණ ඒ ක්‍රියාවලිය පිළිබඳව අවබෝධයක් අරගෙන රජයට යම් කිසි වෙනස්කම් කළ යුතු නම් වෙනස්කම් කරන්න. අපි වෙනස්කම් වලට සූදානම්. හැබැයි මේ වෙනස්කම් යෝජනා කිරීමේදී ජාත්‍යන්තරව දේශීය වශයෙන් පිළිගත හැකි වෙනස්කම් බවට යෝජනා බවට පත් වෙනවා. ඒක තමයි අපිට අද තියෙන අභියෝගය. යෝජනා වෙනවා පොතේ දුරට ඒවා ජාත්‍යන්තරව සහ මහ පොළොවේ යථාර්ථයක් කරන්න පුළුවන් යෝජනාද කියන එක අද ප්‍රශ්නාර්ථයක්. ඒක තමයි වැඩිම විවේචනයක් බොහෝ අවස්ථාවන්වලදී දක්වන්නේ. හැබැයි කවුරු හරි මේ විවේචනයට මුහුණ දීලා අභියෝගය ඉදිරියට ගෙන ආ යුතුයි. ඒ සඳහා අපි රජයක් හැටියට ජනාධිපතිතුමා රජය කැප වෙලා ඉන්නවා. ඔබ තවදුරටත් මීට වඩා සුදුසු සහ වේගවත් කළමනාකරණයකට අදහස් තියෙනවා නම් ඒ සම්බන්ධයෙන් අපිට තොරතුරු ලබා දෙන්න කියලා ඉල්ලමින් ඔබ සමට සුබ රාත්‍රියක් ප්‍රාර්ථනා කරමි. මම නියමනවා. බොහොම ස්තුතියි ශයන් නමතුමා. මේ වගේ වැඩසටහන් වැඩිපුර තව තවත් මීට වඩා වැඩිපුර කරන්න කියලා ශයන් නමතුමා කියපු එක next gen SL එකට මුදල් ආධාර දෙන ඩෝනර්ස්ලා විතර ඉන්න ඒගොල්ලන්ට ඇහෙන්න ඇතයි මම හිතනවා. මුදල් ඇමතිතුමාමයි කිව්වේ. අපි ඉල්ලනවා නෙමෙයි. මම අපේ මීළඟ කතිකයා චම්පික රණවක මැතිතුමා එතුමා ඒ වගේම means and ways මම කියන්නේ ඒක සිංහල වචනේ ක්‍රම සහ විධි කමිටුව එහි සභාපතිතුමා මම චම්පික රණවක මැතිතුමාට ආරාධනා කරනවා ඊළඟ කතාවට. සියලුදෙනාටම සුබ සන්ධ්‍යාවක්. next gen ආයතනයට අපි ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාව ලබා දීම ගැන. පාර්ලිමේන්තුවේ අපේ තත්ත්වය ගැන කිව්වොත් අලුතෙන් ඇති කරපු කමිටුවක් අපේ ක්‍රම සහ විධි එහෙම නැත්නම් ways and means කමිටු එක අපට මූලික බලතල ගණනාවක් පාර්ලිමේන්තුව මගින් ලබා දීලා තිනවා. මම හිතන්නේ මේ දිනය නිසා තමයි ඒ තත්ත්වය ඇති වුනේ. මම නම් දකින්නේ අර 1815 මාර්තු 2 වෙනිදා අපි ස්වෛරීත්වය අහිමි වුණාට පස්සේ අපේ ස්වෛරීත්වය අහිමි වෙච්ච දිනේ තමයි 2022 අප්‍රේල් 12 වෙනිදා අපි ස්වෛරී බංකොලොත් භාවය ප්‍රකාශයට පත් කරපු අවස්ථාව. ඉතින් මේ ගැන කිව්වොත් උගක් දෙනෙක් දැන් මේ ගැන උනාට පස්සේ කතා කරනවා. ඇත්තටම මේ ගැන අනුතුව එළවීම ඇත්තටම මට නම් තේරුණා මහා සමග සමව හිතන අයටත් තේරුණා. ඔය වම් පැත්තේ තියෙන 2014 නිකුත් කරපු කුටියේ මා අදහස් කළේ අදටත් බොහොම ආඩම්බරෙන් කියන රටම දැවැන්ත වැඩබිමක් කරයි කියන ඒ යුගයේ තිබිච්ච
අපි කියන්නේ කන්ස්ට්‍රක්ෂන් බබල් එක විසින් රට අර්බුදයට යවන්න නියමිතයි කියන එක සංඛ්‍යා ලේඛන දත්ත ඇතුව පෙන්වා දීපු කෘතිය. ඒ වගේම ඊළඟට පත්වෙච්ච යහපාලන ආණ්ඩුවට මම විසින් කැබිනට් පත්‍රිකාවක් දැම්ම 2016 ජූනි 20. ඒකේ මාතෘකාව Debt Sustainability of Sri Lanka. ඒකේ මම පෙන්ලා දීලා තියෙනවා මේ ණය ගෙවීම අනාගතයේ අපහසුයි. මොකද ණය සංයුතියේ ඇතිවෙච්ච බරපතල වෙනස නිසා වාණිජ්‍ය ණය ප්‍රතිශතයේ 55% සීමාවට ආපු නිසා කෙටි කාලීන හා වාණිජ්‍ය ණය රට ණය ආපසු ගෙවා ගැනීමට නොහැකි අර්බුදයකට යන නිසා ණය ප්‍රතිව්‍යුහගතකරණයක් කරන්න කියලා කියලා තියෙනවා. ඒ කියලා තියෙන්නේ 2016. ඒ වගේම ඒ පිළිබඳව කෘතියක් මම නිකුත් කළා. ඒ කිට්ටුවම මේ මූල්‍ය අගාධයක් අභියස කියලා. මේ ෆයිනෑන්ෂල් ක්ලිප් මේකෙන් අපි අද වැටෙන්න යනවා බොහොම කිට්ටුවෙන් කියලා. මේ අද ඉන්නේ අවුරුදු 8කට කලින්. එතකොට මේක ගැන තතු දන්න අය බොහෝ දෙනෙක් මේ ගැන අනතුරු ඇඟවීම් කළ බව කියන්න ඕනේ. නමුත් අවාසනාවකට බොහෝ දෙනෙක් අදටත් ඇස් අන්ධ වෙලා තියෙනවා වගේ ඒ අවස්ථාවේදීත් ඒවා ගණන් නොගෙන ක්‍රියා කළා. ඒ වගේම මේ අර්බුදය ඇති වෙලා බිඳ වැටුණාට පස්සේ උලංගම මහත්මයා කිව්වා ජාතික එකඟතාවයක් ඇති කරගන්න කියලා. ජාතික එකඟතාවයක් ඇති කර ගැනීමේ පදනමක් ඇටියට පාර්ලිමේන්තුවේ ජාතික කවුන්සිලේ නමින් ආයතනයක් පිහිටෙව්වා. නැෂනල් කවුන්සිල් කියලා. කතානායකතුමා, අගමැතිතුමා, විපක්ෂ නායකතුමා ආදීන්ගේ මූලිකත්වයෙන් එහි කමිටු දෙකක් පත් කළා. එයින් එකක් තමයි ආර්ථික ස්ථායීකරණ මණ්ඩල ඉකොනොමික් ස්ටැබිලයිසේෂන් සබ් කමිටි කියලා. ඒ සභාපතිවරයාට මම හිටියා. අපි වාර ගණනාවක් රැස් වෙලා රටේ විවිධ ක්ෂේත්‍රවල පිරිස් එක්ක සාකච්ඡා කරලා මේ වාර්තා දෙක නිකුත් කළා. කරුණාකරලා ඒක බලන්න කියලා අපි කියනවා ඕනම ආර්ථික ප්‍රතිසංස්කරණයක අනාගතයේදී මේක වැදගත්. මොකද මේක මහජනයා තුලින් මතුවෙච්ච අදහස් වලින් ආපු එකක්. ඊළඟට අපේ කමිටිය ගැන කිව්වොත් මේ කමිටිය ආරම්භ වුණේ මේ අවුරුද්දේ මාර්තු මාසයේ Ways and Means කමිටිය. එතකොට ඒකේ ප්‍රධාන අරමුණු කීපයක් තියෙනවා. එකක් තමයි මේ ආදායම් උපදවන ආයතන පිළිබඳව ඒ කියන්නේ ඉන්ලන්ඩ් රෙවිනියු ඒ කියන්නේ සමාජ දේශාධන දෙපාර්තමේන්තුව, රේගු දෙපාර්තමේන්තුව හා සුරාබදු දෙපාර්තමේන්තුව පිළිබඳව කටයුතු කිරීම. ඒ වගේම තීරුබදු සම්බන්ධ ප්‍රතිපත්ති තීරණය කිරීම. ඒ වගේම විදේශ වෙළඳ පිළිබඳව බලන එක. ඒකේ විශේෂම අපනයන ක්ෂේත්‍රය, ඒ වගේම ආනයන ක්ෂේත්‍රය, ඒ වගේම මේ සමාජ සුබසාධන විශේෂයෙන් මේ අද තියෙන මේ අස්වැසුම වැඩපිළිවෙල ගැන බලන එක. ඒ වගේම පරිසරය හා වෙනත් ඇති වෙන යම් ගැටුම් ස්වභාව උපද්‍රව වැනි දේවල් පිළිබඳව සොයා බලන්න. ඉතින් අපේ ප්‍රධාන අවධානය ආදායම් උපදවන ආයතන දෙසට අපි යොමු කළේ. අපි ගත්තොත් මේ 2023 ඒ රාජ්‍ය ආයතන වලට ලබා දීපු ඉලක්ක තමයි කොළ පාටින් තියෙන්නේ. ඒ රාජ්‍ය ආයතන දැනට ලබාගෙන තියෙන තත්ත්වය තමයි දම් පාටින් තියෙන්නේ. අපේ IRD එකට දේශීය ආදායම් දෙපාර්තමේන්තුවට බිලියන 1667ක ඉලක්කයක් දීලා තිබුණා. ඒකෙන් 1485ක් වෙනවා. කස්ටම් එකට 1217ක ඉලක්කයක් දීලා තිබුණා. ඒකෙන් 940ක් හොයලා තියෙනවා. එක්සයිස් ඩිපාර්ට්මන්ට් එකට 212ක් දීලා තියෙනවා. ඒකෙන් අපි බලාපොරොත්තු වෙන 186ක් එකතු වෙයි කියලා. ආසන්නයේ 120ක් අඩුවෙන් තමයි ලැබිලා තියෙන්නේ. අපි බලාපොරොත්තු වුණා 3000 රජය බලාපොරොත්තු වුණා 3100ක පමණ ආදායමක්. නමුත් 2600ක පමණ ආදායමක නතර වෙන්න වෙලා තියෙනවා. බදු එකතු වෙලා නැහැ. ඇයි අපි ගත්තොත් මේ මෑතදිත් වැඩි කළා තියේ වැඩපත්. වැඩපත්ෙන් බලාපොරොත්තු වුණා 908ක් බිලියන. මේ තියෙන්නේ IRD එකේ දත්තේ පමණයි. කස්ටම් එකෙත් වැඩපත් එකතු වෙනවා. ඒ IRD එකට දීපු 553න් 449ක් අහු වෙලා තියෙන්නේ. කවුරුත් දන්න SSCL එක ඒක කොම්පොසයිට් බද්දක්. ඒක 186යි 180යි. ඉන්ඩිවිජුවල් ඉන්කම් ටැක්ස් එතයි මේ ව්‍යාපාරික ප්‍රජාවට දැනගන්න ඕන එක 115ක් බලාපොරොත්තු වුණාට 40යි ලැබිලා තියෙනවා. ඒ වගේම corporate income tax එකේ 603න් 553යි. හැබැයි withholding tax එක 90ක් බලාපොරොත්තු වුණාට 141ක් හොයලා තියෙනවා. ඇපිට් එක මේ අපේ වෘත්තීයවේදීන් බොහෝ දුරට හඬ නගන ඇපිට් එකේ 100ක් බලාපොරොත්තු වුණාට 142ක් ලැබෙන්න යනවා. එතකොට මේ සමහර බදු බලාපොරොත්තු වෙච්ච ප්‍රමාණයට වඩා වැඩියෙන් ලැබෙන්නත්
තවත් සමහර ඒවා අස්තමේතු කරපු ප්‍රමාණයට අඩුවෙන් ලැබෙන්නත් ඇයි කියන කාරණේ අපි සැලකිල්ලට ගත යුතුයි. වැඩබද්ද ගැන කිව්වොත් මේ පාරත් අද ඊයේ වැඩි කරපු වැඩබද්දෙන් අත් වශයෙන්ම ජාත්‍යන්තර මූල්‍යාර මුදලේ නිර්ණායක අනුව අපි 2022 දලදේශීය නිෂ්පාදනයෙන් අපේ ආදායම තිබුණේ 8.5ක් වගේ ගාණක්. ඒක අපි 15 දක්වා වැඩි කරන්න ඕනේ. අවුරුදු 3ක් ඇතුළත. ඒ කියන්නේ සෑම අවුරුද්දකම දලදේශීය නිෂ්පාදනයෙන් 2.2 ගානේ අපි බදු ආදායම වැඩි කරගත්තා. ඉතින් මම දන්නේ මේක කිසිසේත්ම රටක අත්පත් කරගන්න පුළුවන් තත්ත්වයක්ද කියලා අවුරුදු 3කින් 6.5කින් අපේ බදු ආදායම වැඩි කරා. ඒතර මේ බැට්බද්දේ තරමුණ බැට්බදු වර්ධනයේ තරමුණ රුපියල් බිලියන 600කට අධික ප්‍රමාණයක් ලබන අවුරුද්ද එකතු. ඒ කියන්නේ වෙනචොටින් කිව්වොත් එක පුද්ගලයෙක්ගේ රුපියල් 30000ක් එක්කව කරා. එක පුද්ගලයා කියන්නේ දරුවගේ ඉඳන් වැඩිමහල දක්වා රුපියල් 30000ක් එක්කව කරා. එතකොට මේ මූල්‍ය අරමුදලේ ආදායම් ඉලක්කය කරා යන්න අනිවාර්යයෙන්ම එක පුද්ගලයෙක්ගෙන් රුපියල් ලක්ෂයක් එක්කව කරනවා. මොකද බිලියන 2200ක් තමයි ඉලක්කය. හැම පුද්ගලයෙක්ගෙන්ම රුපියල් ලක්ෂයක් ගත යුතුයි වැඩිමනක් වශයෙන්. ඒ කියන්නේ මූල්‍ය අරමුදලේ භාෂාවෙන් කිව්වොත් දලදේශීය නිෂ්පාදනයෙන් 6.5කින් වැඩි කරන්න ඕනේ. මුදල් අමාත්‍යාංශයේ භාෂාවෙන් කිව්වොත් බිලියන 2200කින් ආදායම වැඩි කරගන්න ඕනේ. ජනතාවගේ භාෂාවෙන් කිව්වොත් හැම කෙනාම රුපියල් ලක්ෂයක් අවුරුද්දට දෙන්න ඕනේ. මොන තත්ත්වයකටද? ආර්ථික සංකෝචනය වෙන තත්ත්වයකට. ආර්ථික සංකෝචනය 2022-23 විතර බිලියන 88.5ක තිබිච්ච එක 83.4ට වැටලා තියෙනවා. ඒ කියන්නේ සෑම පුද්ගලයෙක්ගේම ආදායම රුපියල් 83000කින් අඩු වෙලා තියෙනවා. ඒතර මේ ආදායම අඩු වෙන තත්ත්වය තුළ තමයි අර වැඩබද්ද බලාපොරොත්තු විදිහට ලැබෙන්නේ නැත්තේ. මොකද පුද්ගලයන් තමන්ගේ පරිභෝජන අඩු කරගන්න බජට් එකට පුළුවන් විදියට. ඒතර වැඩබද්ද බලාපොරොත්තු විදිහට එකතු වෙන්නේ නැහැ. දැන් ඔය වැඩබදු ඩීසල් පෙට්‍රල් වලට ආදී දේවල් වලට ගහගෙන ගියත් ඉතින් මේකේ තව පැත්තක් තියෙනවා. ඒ මොකද්ද? බදු එකතු කරලා නැහැ. මේක ගැන ටිකක් කියනවාට මුදල් අමාත්‍යාංශයේ තුමාහිටියා නම් හොඳයි. දාලා එච්චර කැමති නැහැ. මේ එක අහුවෙන්නේ නැති එක ගැන. IRD එකේ කියනවා මේ අවුරුද්දේ ජූනි මාස දක්වා. මේකයි මම මේ වගකීමෙන් කියන්නේ මට ලබා දීලා තියෙන තොරතුරු අනුව මේ වසරේ ජූනි මාස දක්වා එකතු නොකරන ලද බදු ප්‍රමාණය බිලියන 943යි. දෙසැම්බර් 31කට ගාන තාම අපි දන්නේ නැහැ. මේ ගිය අවුරුද්දේ දෙසැම්බර් 31කට තිබුණා බිලියන 904ක්. ඒක තමයි අමාත්‍යාංශය කියන්නේ එකතු නොකළ බදු කියලා. නමුත් ජූනි මාස මේක තමයි ගාන 943යි. ඒකෙන් නඩු හබ ඒ වගේම අභ්‍යාචනා නිසා 700 ගානක් තියෙනවා. එකතු කළ හැකි බදු ප්‍රමාණය 173යි. බිලියන එකතු කරලා නැත. ඒ වගේම අපි ඉල්ලලා තියෙනවා අපිට කියන්න බෑ ඒගොල්ලන්ට ව්‍යාපාරිකයෝ කියලා කනගාටුයි කියන්නේ ජාවාරම්කාරීන්ගෙන් එකතු කරන්න කියලා බිලියන 40කට ආසන්න බදු. උදාහරණයක් ඇටියට අපි කවුරුත් දන්න රුපියල් 50 ඉඳන් 725ට අඩු කරපු සීනිබද්දේ වංචාව බිලියන 16ක්. තඹ දොයිතුවක් අය කරගෙන නැහැ ඉන්ලන්ඩ් රෙවිනියු එක. ඒ වගේම මේ මෑතදී අනිත් පැත්තට වුණා. රුපියල් 50 ඉඳන් 25ට ගැහුවා. ඒ අවස්ථාවේ ඒ වංචාවම කළා. එවැනි වංචා ගණනාවක් ඒ වගේම පාම් පිටි මාස දෙකක් තහනම් කළා ලංකාවට ගේන්න සමාගම් දෙකකට විතරක් ඉඩ දුන්නා. රුපියල් 16කින් වැඩි කරා. ඒ සමාගම් සතුව ටන් 2,89,000ක් ගබඩාවල තියෙනවා. මේවා මේ රටේ ප්‍රමුඛ ව්‍යාපාරිකයින් ගේවා. මම ඒගොල්ලන්ට ව්‍යාපාරිකයෝ කියන්නේ ඒ ජාවාරම්කාරීන්ගේ බිලියන 40ක් තියෙනවා අපි නියෝගයක් දීලා තියෙන එකතු කරන්න කියලා. ඒ බලන් ඉන්නවා මොකක්ද ඉන්ලන්ඩ් රෙවිනියු එක කියන්නේ කියලා. මේ රටේ වෘත්තීයවේදී සියලුම දෙනාට බදුපත් නිකුත් කරන අතරේ මේ ජාවාරම්කරුවන් සම්බන්ධයෙන් මොකද්ද ඉන්ලන්ඩ් රෙවිනියු එක කියන්නේ කියලා. මොකද බදු එකතු කිරීමේදී අනිවාර්යයෙන්ම මේ යුක්තියේ මූලධර්මයේ ක්‍රියාත්මක වෙන්න ඕනේ. යුක්තියේ මූලධර්මයේ ක්‍රියාත්මක වෙන්නේ නැත්නම් එක පිරිසකට නැතුව අනිත් පිරිසකට එතන සමාජ අසහනයක් ඇති වෙනවා. මොකද මේ රට ඉදිරියට යන්න මේ හුදු ෆිස්කල් ඒ කියන්නේ රාජ්‍ය මූල්‍ය වැඩි කිරීමම බලලා හරියන්නේ නැහැ. සමාජීය පැත්ත ගැන බලන්න ඕනේ. නැත්තම් අර පසුගිය මැයි 9 වෙනිදා යවුරුදු ජූලි 9 වෙනිදා ඇති වුණා වගේ සිදුවීම් ඇති වෙන්න පුළුවන්. ඒ මොකද සමාජයේ පුපුරා යන තත්ත්වයක ලංකාවේ ඉන්නේ. ඒක අපි අමතක නොකොට ඒ සමාජීය
පැත්ත ඒ කියන්නේ සෝෂියල් කොස්ට් එක අමතක කරනකොට මේ බදු වැඩි කර කර ෆිස්කල් පොසිෂන් එක ස්ථාවර කිරීමෙන් පළක් වෙන්නේ නැහැ. ඊළඟට කස්ටම් එකේ ඩිෆෝල්ටර් ටැක්සස් ඒ කියන්නේ බදු නොගමන ප්‍රමාණය බිලියන 62යි. මේකෙන් වැඩිම ප්‍රමාණයක් බිලියන 58ක් ආණ්ඩුවේ ආයතන. දැන් ආණ්ඩුව මොකද කියන්නේ ආණ්ඩුවේ ආයතනවල සල්ලි නැහැ කියන්නේ. හැබැයි ආණ්ඩුව ඔය වැඩියෙන්ම බදු නොගෙවලා තියෙන ශ්‍රී ලංකා පෙට්‍රෝලියම් කෝපරේෂන් එක වගේම ආණ්ඩුව පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළා වාර්තාව පෙට්‍රෝලියම් කෝපරේෂන් එකේ අගෝස්තු මාසයේ දක්වා ලාභය බිලියන 88යි. බිලියන 88යි ලාභය. අගෝස්තු මාසයේ දක්වා මාස 8කට. ඔය මම නම් පිළිගන්නේ ධනනාත් එක්කත් පොඩි ප්‍රශ්නයක්. මම නම් පිළිගන්නේ කාන්තේ නීතිගත සංස්ථාව මුකුත් පාඩුයි කියලා. කාන්තේ නීතිගත සංස්ථාවේ ආණ්ඩුවට ගෙවන ලද බදු ප්‍රමාණය පසුගිය දශකයේ තුල පාඩුව වගේ දෙගුණයි. ඒ නිසා කාන්තේ නීතිගත සංස්ථාව මේ අවස්ථාවේදී දවන්ත බදු ප්‍රමාණය ආණ්ඩුව දුවන්නේ කි. ඊළඟට ලංකා විදුලි බල මණ්ඩලය. ලංකා විදුලි බල මණ්ඩලයේ පසුගිය නොවැම්බර් මාසයේ පමණක් ලාභය බිලියන 26යි. තාමත්ම විශාල වශයෙන් ජල විදුලිය සැපේන වෙලාවේ මේ ජල විදුලියට අපේ ජනතාව ගෙවලා ඉවරයි මේ බලාගාරවල. එහි වාසිය යන්නේ කර්මාන්ත කඩා වැටෙනවා. මිනිසුන්ට බදු ගෙවා ගන්න බැරුව මිනිසුන්ට විදුලි බිල ගෙවා ගන්න බැරුව මේ වෙනකොට 5,50,000කගේ විදුලිය විසන්ධි කළා. ඒක කර්මාන්ත කඩා වැටෙනවා. ඒ සහනය දෙන්නේ නැහැ. එහෙනම් විදුලි බල මණ්ඩලයටයි බදු ගෙවන්න බෑ. ඒකට ඒ බදු තියෙන ශ්‍රී ලංකා කස්ටම් වල ඒ වගේම බිලියන 6.5ක් තියෙන ඔය නඩු හබාදිය පැටලිච්ච ඒවා අපි ඒ ගැන උපදෙස් දීලා තිනවා කරන්නේ. රසාත්මක කතාව සුරාබදු. සුරාබදු දෙපාර්තමේන්තුවේ බිලියන 6.5ක බදු වංචාවක් තියෙනවා. ඊට අමතරව ආචාර්ය හර්ෂිත සිල්වා ගන්නවා. අපි සුරාබදු දෙපාර්තමේන්තුවට ගියා. සුරාබදු දෙපාර්තමේන්තුව අතරේ මේ රටේ සුරාබදු ක්‍රියාවලිය අතරේ තියෙනවා නීති විරෝධී මත්පැන් ජාවාරමක් කරගෙන යනවා නීත්‍යානුකූල. ඒ කියන්නේ මේ කසිප්පු නෙවෙයි ලේබල් ගහපු කසිප්පු වල දාමක් පවත්වාගෙන යනවා. ඒක ඉදිරියව කරගන්න අපිට පුළුවන් වුණා. ඒ නිසාම සුරාබදු දෙපාර්තමේන්තුවේ ආදායම මාසක් ඇතුළත බිලියනයකින් මාසකට බිලියනය ගානේ වැඩි වුණා. ඒක වෙනම කතාවක්. මෙහි කතාව මේ බදු වලින් මේ අවුරුද්දට අදාළ ඒවාවත් එකතු කරගන්න කියලා අපි නියෝගයක් දුන්නා. ඒ අනුව එහි ප්‍රතිඵලයක් හැටියට සමාගම් 5ක බලපත්‍ර తాවකාලිකව නැවැත්තුවා. දවස් 4ක් ඇතුළත ඒගොල්ලෝ බදු ගෙවුවා. දැන් එක සමාගමක් පමණක් බදු ගෙවන්නේ නැතුව ඉන්නවා. නමුත් මුදල් අමාත්‍යාංශයට හැකියාවක් ලැබිලා නැහැ ඒ සමාගමේ බලපත්‍රය නතර කරලා බදු ආපහු ගන්න. ඉතින් අනිත් අය කියනවා ඇයි අපි ගෙවන්නේ කියලා. ඒක තමයි තත්ත්වය. මම සමාගම ගැන කියන්නේ මේ ව්‍යාපාරික ලෝකේ කවුරුත් දන්නවා. හැබැයි මේක තමයි රටේ ප්‍රශ්නේ. මෙච්චර මහජනයා පීඩාවට පත් වෙලා තියෙන වෙලාවේ මත්පැන් නිෂ්පාදනයේ මත්පැන් ඒ තියෙන අපේ පනතට අනුව කිසිම කෙනෙකුට මත්පැන් විකුණන්න බෑ. මුදල් අය කරගන්න. ඒ කියන්නේ මුදලට මිසක් මත්පැන් විකුණන්න බෑ. ඒ කියන්නේ සල්ලි තියෙන්න ඕනේ. හැබැයි ඒවා ඒ වෙලාවේ අය කර ගැනීමට මහන්සියකුත් නැහැ. ඉතින් මම මේ කතාව මම කිව්වා ඇත්තටම මේ අපේ ආර්ථිකයේ මේ ඉම්පැක්ට් එක. ඒ කියන්නේ සාමාන්‍ය ජනතාවට මේ ආර්ථික අර්බුදයේ ඉම්පැක්ට් එක තමයි මහජනයා දීපු ඡන්දයේ ප්‍රතිඵලය තමයි හැම මිනිහෙක්ම ආසන්නේ රුපියල් ලක්ෂ 2ක වන්දියකට ගමන් කිරීම මේ අවුරුදු 5 ඇතුළත. ඉතින් මේ අවුරුදු ඉලක්ක මේවයි. මේවා අපි මේ සකස් කරපුවා මේවා එහා මෙහා වෙන්න පුළුවන්. ඒ කියන්නේ IRB එකට දීලා තියෙනවා ට්‍රිලියන 2ක ඉලක්කයක්. මේක මේ ඉලක්කම් නම් එහෙම වෙන්න පුළුවන්. මොකද මට අපිට මේ අයවැය හෙට සම්මත වුණාට පස්සේ තමයි නිවැරදි ඉලක්කම් දෙන්න පුළුවන්. මේ අපි විසින් අපෝහණය කරන ලද එහෙම නැත්නම් උපකල්පනය කරන ලද ඒවා මේවා තමයි ආසන්නයෙන් හරි මේවා. කස්ටම් එකට දීලා තියෙනවා 1751ක්. ඒ වගේම සුරාබදු දෙපාර්තමේන්තුවට දීලා තියෙනවා 268ක්. ඒ අනුව 2024 දී 3820ක් බලාපොරොත්තු වෙනවා. 23 දී 2600යි දෙව්වේ. ඒ කියන්නේ තව 1200ක් බිලියන හොයන්න ඕනේ. වෙනවා තුනේ කියනවා රුපියල් 60000ක් හැම පුජ්‍යලයකින්ම ගන්න ඕනේ ලබන අවුරුද්ද. ඒක කරන්න පුළුවන්ද? මේක යථාර්ථවාදීද කියන ගැටලුව. ඒතර අවසාන වශයෙන් මට කියන්න දෙන්නේ මේක ඇයි මෙහෙම වෙලා තියෙන්නේ? බදු වැඩි කර කර ආණ්ඩුවේ ආදායම වැඩි කිරීමද පමණමද විසඳුම? නෑ.
ජාත්‍යන්තර මූල්‍ය අරමුදල අපට දීලා තියෙන ප්‍රධානම කොන්දේසිය තමයි අපගේ දල මූල්‍යන අවශ්‍යතාවය. අපි කියන්නේ gross financing need එක. ඒක පවත්ව ගන්න කියලා ස්ථාවර 13 මට්ටමට. ඒක පවත්ව ගැනීමට ආදායම වැඩි කිරීම විතරක් නෙවෙයි කළ යුතු තියෙන්නේ. වියදම අඩු කිරීම. විශේෂයෙන්ම අපේ ණය පොලිය දෙගුණ වුණා. මේ පසුගිය කාලේ 2300ට නැග්ගා. එතකොට ඒ ණය පොලිය පාලනය කරගන්න බැරි වෙන්න ප්‍රධානම හේතුව තමයි දේශීය ණය ප්‍රශස්තකරණය නමින් කරපු ඒ ලාමක ක්‍රියාවලිය. ඒකත් පීඩිතයට දාපු ක්‍රියාවලිය. දේශීය ණය ගැඹුරු විදිහට කළා නම් ඒ දවන්ත ලාභ උපයපු ආයතන ඒ වගේම පුජ්‍යලයින්ගෙන් ඒවා අය කරගන්න ක්‍රියා කළා නම් මේ මහජනයාට වැට්බදු මේ තරම් ප්‍රමාණිකින් වැඩි කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මූල්‍ය අරමුදලේ අර GFN එකත් ආරක්ෂා කරගෙන. ඒ අනුව පළවෙනි දේ තමයි ණය ප්‍රතිව්‍යුහගත කරන්නේ. මෙතනදී මම ණය ප්‍රතිව්‍යුහගත කරන්නේ කියන්නේ දේශීය ණය ප්‍රතිව්‍යුහගත කරන්නේ ප්‍රමාණවත් නැහැ. ඒක නැවත රීඇසෙස් කරන්න ඕන. දෙක අපිට මේ බදු අය කර ගැනීමේදී විධිමත් විද්‍යාත්මක ක්‍රමවේදයක් ඕන. ඇයි ඇපිට් එක withholding tax එක හොඳට එකතු වෙලා අනික්ව එහෙම කවුන්නේ නැත්තේ? එක හේතුවක් තමයි අර individual income tax, corporate income tax වලට කොටසක් ගිහින් තියෙන එක ඇත්ත. නමුත් වැදගත් දේ තමයි දත්ත පද්ධතියක් තියෙනවා ඇපිට් එකේ. පඩිපතට හොර කරන්න බෑ. ආදායම උපයක් කියනකොට ඒක self declaration එකක්. ඒක හොයන්න අනන්ත කාලයක් තියෙනවා ලංකාවේ. ඒ කියන්නේ පළවෙනි අවුරුදු 3 තුල ඇපීල් දෙකක් තියෙනවා. ඊට පස්සේ තව ඇපීල් දෙකක් තියෙනවා. අවුරුදු 15 ඉක්මවපු අය ඉන්නවා. මම බැලුවා බදු ලයිස්තුව බිලියනයකට වඩා. බදු පොඩි දීපු අය 9 දෙනෙක් ඉන්නවා මේ අවුරුද්දේ විතර. කියන්නේ මේ අවුරුද්දේ විතර. බිලියනයකට වඩා බදු පොඩි දීපු අය. ඒතර මේ ක්‍රියාදාමයේදී විධිමත් දත්ත පද්ධතියක් ඩිජිටල් ප්ලැට්ෆෝම් එකක් තිබුණා නම් මේක වෙන්නේ නැහැ. අපේ තියෙන දේශාදාන දෙපාර්තමේන්තුවේ දත්ත අනුව ඒ කියන්නේ unregulated market එක 145. ඒ කියන්නේ කිසිම බද්දක් වැඩි කරන්නේ නැතුව විධිමත් දත්ත පද්ධතියක් මත බදු එකතු කළා නම් මේ බදු ආදායම් 145කින් වැඩි කරන්න පුළුවන්. ඇපිට් එකේ 100ක් බලාපොරොත්තු වෙලා 142ක් ලැබුණේ ඒකයි. හරි. නමුත් අනික් ඒවායින් එහෙම නොලැබෙන්නේ ඒක ඇතුලේ වෙනත් ක්‍රියාවලියක් නිසා මේ ඉන්ලන්ඩ් රෙවිනියු එක ඒ වගේම IR මේකට අපේ කස්ටම් එක ඇතුළු මේ ආයතන විධිමත් දත්ත පද්ධතියකට ගැනීම. හැබැයි මේක අද ඊයේ කතාවක් නෙවෙයි. මේක 2016 ඉඳන් කියන දෙයක්. තාම ඒ පිළිබඳ විධිමත් පියවරක් වෙලා නැහැ. ඒක කළ යුතුමයි මේ අරුබුදෙන් යනකොට. ඔය ලංකා විදුලි බල මණ්ඩලයේ ප්‍රතිව්‍යුහගතකරණය කිරීම වැනි දේවල්ට ඉදිරිපත් කරන පනත් ඉදිරිපත් කරන හදිස්සිය ඉන්ලන්ඩ් රෙවිනියු ඇක්ට් එක වෙනස් කළා මේ කටයුත්ත කරන්න තිබුණා නම් මේ රජයට ඔය කාගවත් බදු වැඩි කරන්නේ නැතුව සැලකිය යුතු බදු ප්‍රමාණයක් තාම වැඩිපුර එකතු කරගන්න ඉඩ තිබුණා. තුන්වෙනි එක මේ බදු දල ගණිතී තා පහසුවෙන්ම ගහන්න පුළුවන් පාන් පිටි කිරි පිටි මේවට ගහන එක නෙවෙයි. බදු මූලධර්මයේ තියෙන යුක්තිසහගත භාවය පදනම් කරගෙන බදු ගෙවිය යුත්තන් ඉලක්ක කරගෙන ඒ කටයුත්ත කළ යුතුයි. මොකද ඒ යුක්තිසහගත භාවය නොතිබ්බොත් නැවත සමාජ පෙපිරීමකට තියෙන ඉඩකඩ වැඩි වෙන නිසා. ඉතින් ඔය කරුණු තුන. ඒ කියන්නේ අපේ දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීම ඉතාමත්ම ලාමක විදිහට කරලා තියෙන්නේ. ඒක ගැඹුරෙන් ඉලක්කගත කණ්ඩායම් වලින් ලබා ගන්න විදිහට කළ යුතුයි. ඒ වගේම අපගේ දත්ත වේදිකාව නව තාක්ෂණයේ ඔස්සේ මගේ යෝජනාව බ්ලොක්චේන් තාක්ෂණය මේකට පාවිච්චි කරන්න කියලා හරහා මේ බදු හා ආදායම් පුදවන ආයතන එක දත්ත පද්ධතියට හැබැයි ඩිසෙන්ට්‍රලයිස් දත්ත පද්ධතියකට ලබාගත යුතුයි. ඒ වගේම බදු ඉලක්කගත කණ්ඩායම් වලින් බදු ලබා ගැනීමට ක්‍රියා කළ යුතුයි. ඉතින් මේ එක සුරාබදු නිෂ්පාදකයෙක් ඔහුගේ බිලියනයකට අධික බදු ප්‍රමාණය ලබා ගන්න පර්මිට් එක කැන්සල් කරගන්න අමාරුවෙන් පෙළෙන මුදල් අමාත්‍යාංශයට පුළුවන්ද නිර්භීත විදිහට මේ බදු දැලේ රිංගලා ඉන්න පිරිසෙන් මේක ලබා ගන්න. මම හිතන්නේ එහෙම නිර්භයභාවයක් නැහැ. ඒකට හේතුව මේ ජාවාරම්කාර ව්‍යවසාය දායකත්වයේ හෝ ව්‍යාපාරිකත්වයේ ගැන මම මේ කියන්නේ. මේ ජාවාරම්කාර පිරිසේ තියෙන බලගතු බලපෑම. ඒක ඊටාත්ම බලවත් එහි බලය තුල තමයි
මේ අයුක්ති සහගත ක්‍රියාවලිය වෙන නිසා සමාජ ක්‍රියාකාරීත්වයක අවශ්‍යතාවය දැන් පැන නැගිලා තියෙනවා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි චම්පකමතුමා. අපි මේට කලින්ම රූපවාහිනියේ දැක්කා මේ නිවුස් වලට දැක්කා මේ සුරාබත් දෙපාර්තමේන්තුවේ ප්‍රශ්න මේ අපි ඒකනත් අපි විද්‍යාත්මක සාකච්ඡාවක් නෙමෙයි මේ කියන්නේ ලංකාවේ අපිට ණයට ගන්න බැරි එකම දේ මුදල් නොගෙවා ගන්න බැරි එකම දේ ඇල්කොහොල්. අනිත් හැමදේම ණයට ගන්න පුළුවන්. මුදල් ගෙවලා අරගෙන මේ මිනිස්සු බදු ගෙවන්නේ නැහැ කියන එක. මේගොල්ලන්ට දඩුවමක් විදියටවත් ණයට දෙන්න විදියක් හදාගන්න එකක් නැහැ. අපි ඊළඟට අපි කතා කරේ අපි ආරාධනා කරේ අපි මාචාර්ය චරිත හේරත්නතුමාට ආරාධනා කරනවා ඊළඟට කතා කරන්න. මාචාර්ය චරිත හේරත්නතුමාට අපි ආරාධනා කරන විශේෂම හේතුව කෝප් කමිටියේ හිටපු චෙයාමන් විදියට. ගරු චම්පික රණවක මැතිතුමා, ගරු ආචාර්ය හර්ෂද සිල්වා මැතිතුමා ඇතුළු මේ අවස්ථාවට සහභාගී වෙන මන්ත්‍රීවරුනි, ඒ වගේම මෙම ආයතනයෙන් ආරාධනයෙන් අද මේ සාකච්ඡාවට සහභාගී වෙන නෝනාවරුනි මහත්තුරුනි, මම හිතන්නේ අද මේ සාකච්ඡාව මුල් කරගෙන මෙතෙක් අපේ ඇමතිතුමත් ඒ වගේම චම්පිය රණවක මැතිතුමත් මැදිහත් වූ ප්‍රවේශයට වඩා වෙනස් පැත්තකින් මේක දෙස බැලිය යුතුයි කියලා මම විශ්වාස කරන්නේ. ඒ කියන්නේ මේක අර අපි මෙටෆෝර් එකකින් කිව්වොතින් දැන් අර ලෙඩෙක් ICU එකේ ඉන්න වෙලාවේ තමයි අපි මේ ප්‍රශ්න ගැන කතා කරන්නේ. හැබැයි ICU එකේ ඉන්න ලෙඩා normal ward එකකට දැම්මට පස්සේ කරන්න ඕන බේත් මොනවද? ඒ වගේම ඊට පස්සේ ඔහුගේ security එකට health එකට දෙන්න ඕන treatments මොනවද කියන එක එක්ක මේ ICU එකේ බේත කළමනාකරණය කරන්න. එහෙම නැත්නම් තීරණය කරන්න ඕන කියලා මම හිතනවා. ඒක වෙන විදියකට කිව්වොත් අපේ රටේ ආර්ථිකය ඉතාමත්ම බරපතල අර්බුදයකට පහුගිය වසර ගණනාවක ඇවිල්ලා වැටිලා තියෙනවා. මේක පසුපස වැරදි ආර්ථික තීරණ ගැනීම රාශියක් තියෙනවා. හැබැයි මේ මොහොතේ අර ICU එකේ ඉන්න ලෙඩා දෙස පමණක් බලලා, ඒ කියන්නේ මයික්‍රෝ ඉෂුව එක විතරක් බලලා මේ ප්‍රශ්නය එළියට යන්න රටක් විදිහට අපි යෝජනා කරන එකේ ප්‍රශ්නයක් තියෙනවායි කියලා මම විශ්වාස කරනවා. ඒ නිසා මැක්‍රෝ පික්චර් එක නැත්තම් සාර්ව ආර්ථික ආකෘතිය පොලිටිකල් ඉකොනොමික් ප්‍රොසෙස් එකක් ඇතුලේ දේශපාලන ආර්ථික සංදර්භයක් ඇතුලේ බලන්නේ නැතුව අර ICU එකේ ලෙඩාට දෙන ටැබ්ලට් එක ගැන පමණක් දේශපාලනඥයෝ කතා කරනවා කියලා මට හිතෙනවා. මේක අපේ රටේ 1977න් පස්සේ ආර්ථික කළමනාකරණයේ තියෙන බරපතල ගැටලුවක්. ඒ ගැටලුවේ එක අනිවාර්ය ඵලයක් විදිහට තමයි මේ ලෙඩා ICU එකට වැටුණා කියලා මම හිතන්නේ. නිසා මේකෙන් එළියට යෑම සඳහා අපි දරන උත්සාහය ඇතුලේ මේ මයික්‍රෝ උපාය මාර්ග දේශ බලනවා සේම මැක්‍රෝ පික්චර් එක නැත්නම් සාර්ව ආර්ථික ආකෘතිය දෙස බැලිය යුතුයි කියලා හිතනවා. ඒ වගේම වෙන විදිහකටත් කියන්න පුළුවන් අර ICU එකේ ලෙඩාට බේත් කරන දොස්තර ICU එකෙන් පස්සේ ඕන වෙන එකක් නැද්ද කියලා. ඒක වෙන තලයකට මේක ගෙන යන්න වෙනවා නේද කියන එක තාම වැදගත් ප්‍රශ්නයක්. ඒ වගේම ඒ නිසා පොලිසි මේකර්ස්ලා විදියට අර මේන්ස්ට්‍රීම් ඉකොනොමික්ස් ඇතුලේ මේ ප්‍රශ්නේ තබා විසඳන්න දරන උත්සාහය වගේම උත්සාහයක් ආර්ථික ප්‍රතිපත්ති
කරණයට රටේ ආර්ථිකය ගමන් කරන්නා වූ දිශානතිය පිළිබඳ සංවාදයට රජය සහ පෞද්ගලිකංශය කියන භූමිකා දෙකේ වපසරිය පිළිබඳව පළල් සාකච්ඡාවකට මේ මොහොතේ මේ ප්‍රශ්නෙත් එක්ක අපි යා යුතුයි කියලා මම ඒ නිසා දෙවනුව යෝජනා කරන්න කැමතියි. එක තව පැත්තකින් දැන් IMF ඇත්තටම දැන් අර නඩු තීන්දුවක් තියෙනවා අපි දන්නවා මේ ආර්ථික අර්බුදයට හේතු වුණේ මොන කාරණාද කියලා පිටු 200 ගණනක දිග නඩු තීන්දුවක් කෝට් කමිටුවේදී අපි මේක සම්බන්ධව විගණකාධිපතිවරයාට දීපු නිර්දේශයක් අනුව ඔහු පිටු 500ක විතර වාර්තාවක් 2018-22 අතර ආර්ථික කඩාවැටීම ගැන ඉදිරිපත් කරලා තියෙනවා. ඒකෙන් ව්‍යුත්පන්න ගණනාවක් එතුමා විසින් විගණකාධිපතිවරයා විසින් උසාවියට ඉදිරිපත් කරලා තියෙනවා කියලා පේනවා අර ජජ්මන්ට් එක බලද්දී. දැන් ඒක ඇතුලේ ඊටාම පැහැදිලිව මේ අවසාන කාර්තුවේ ගත්ත තීරණවල ප්‍රශ්නයක් තියෙනවා කියන එක පැහැදිලි. හැබැයි මේ පළල් පරාසයක විසිරීලා තියෙන මේ ආර්ථික තීරණ ගැනීමේ ක්‍රියාවලිය සම්පූර්ණව අපි අධ්‍යයනය කරමින් තමයි මේ ප්‍රශ්نين එළියට යන්න ඕන කියලා මම විශ්වාස කරන්නේ. ඊළඟට මේකේ අපි අර මම අර කියව මේන්ස්ට්‍රීම් ඉකොනොමික්ස් ඇතුලේ එහෙම නැත්නම් මේ නිශ්චිත ප්‍රශ්නයක අපි ගැට ගැහිලා කරන සාකච්ඡාව ඇතුලේ අපිට ඉන්න වෙලා තියෙන්නේ අපි වැටිච්ච අර්බුදයේ තරම නිසා කියලා අවශ්‍ය නම් තර්ක කරන්න පුළුවන්. හැබැයි දැන් ප්‍රතිපත්ති තීරණ ගැනීම සම්බන්ධව රටේ ජනතාවට ඒ වගේම ජනතාවගේ නියෝජිතයන්ට තියෙන ඉඩ මට හිතෙනවා මේ ප්‍රශ්නෙත් එක්ක යම් කිසි දුරකට IMF මෙනු එක හැතුලේ තමයි ඒක වෙලා තියෙන්නේ යම් කිසි දුරකට සීමා වෙලා තියෙනවා. ඒක මේ ඉස්සලා කතා කරපු සෙහාන් සේමසිංහ මැතිතුමා කෙලින්ම කිව්වා මේ ආකෘතියෙන් එළියේ කාටවත් හිතන්න බෑ. මේ දීලා තියෙන මෙනු එකෙන් එළියේ කිසි කෙනෙකුට තීරණ ගන්න බැරි තැනකට රට වැටිලා තියෙනවා කියලා එතුමා කිව්වා. ඒ කියන්නේ මේ බේත ඇර වෙන කිසිම බේතක් ගැන හිතන්න බැරි සාකච්ඡා කරන්න බැරි තැනකට සමාජය තල්ලු වෙලා තියෙනවායි කියලා. මේක බරපතල ප්‍රශ්නයක්. විශේෂයෙන්ම ආජන්ටිනාවේ මේ ලෝක ඉතිහාසයේ ලෝකයේ අනිත් රටවල් වල තියෙන සමහර අත්දැකීම් දෙස බලද්දී මේ ප්‍රශ්නේ එළියට යන්න මම කියන්නේ අර ICU එකේ ප්‍රශ්නේ නෙවෙයි. අතර මේක එක පැහැදිලි. නමුත් ඒකෙන් එළියට යෑමේ ක්‍රියාමාර්ගය ගැන වෙන එජෙන්ඩා එකකට හිතන්න බැරි තැනකට රට ඇවිල්ලා තියෙනවායි කියලා කියන එක බරපතල ප්‍රශ්නයක් වෙනවා කියලා මම හිතනවා. ඒ නිසා මේක two way process එකකින් මේ ප්‍රශ්නෙට ආමන්ත්‍රණය කරන්න අවශ්‍යයි. එකක් මේ මයික්‍රෝ ඉෂුස් එක්ක ගැට ගැහිච්ච ICU එකේ ඉන්න ලෙඩා දෙස බලනවා වගේ මේ නිශ්චිත මොහොතේ තියෙන ප්‍රශ්නයෙන් එළියට යන්න දරන උත්සාහය. දෙක මැක්‍රෝ පික්චර් එකේ නැත්තම් පළල් සාර්ව ආකෘතිය ඇතුලේ ඉකොනොමික් ඇක්ටිවිටීස් කියන ඒවා ඉස්සරහට ගන්න ආකෘතියකට මේක තල්ලු කරන්නේ කොහොමද කියලා. මේ පොලිසි ඩිස්කෂන් දෙකම එක වගේ වැදගත්. මම හිතනවා මෙවර අයවැය මේකේ අර පළවෙනි එකට පමණක් අවධානය යොමු කරලා තියෙන්නේ කියලා. මේක ආණ්ඩුවේ ආදායම වියදම සම්බන්ධව එහෙම නැත්නම් අර බජට් ඩෙෆිසිට් එක සම්බන්ධ සාකච්ඡාව ඇතුළේ හිර කරලා තියෙනවා මිසක එතනින් එහාට ගිය පළල් ඉකොනොමික් ඇක්ටිවිටීස් නැත්නම් ආර්ථික ක්‍රියාදාමයන් ඉස්සරහට ගෙනියෑමේ ප්‍රතිපත්ති ආකෘතියකට අයවැය තුල තියෙන ඉඩ ඉතාම අඩු වෙලා තියෙනවා. රොනි ඩිමෙල් සහ ඇන්නම් පෙරේරා කියන මේ දෙපැත්තක හිටිය මුදල් ඇමතිවරු දෙන්නෙක් මේ දෙන්නගේම අයවැය ඇතුලේ තිබිච්ච එක වැදගත් කලාපයක් තමයි මේ මයික්‍රෝ ඉෂුස් නැත්නම් මේ ඊටාම නිශ්චිත ශුද්‍ර ආර්ථික කටයුතු පිළිබඳ දක්වන ආකල්පය හා සමානම ආකල්පයක් ඇතුලේ අර පළල් සාර්ව ආර්ථික ආකෘතියට
යම් කිසි මැදිහත් වීමක් කරලා තිබීම. ඒ නිසා මම හිතනවා මේ සාකච්ඡාව අයවැය සම්බන්ධව තියෙන නිසා මෙවර අයවැයේ තියෙන ප්‍රධානම ප්‍රශ්නයක් විදියට ඒක දැකිය යුතුයි කියලා. දෙවනුව මේක මම හර්ෂ එක්කත් ළඟදීත් කතා කරා මේ අපේ ආර්ථික වොකැබ්ලරි එකේ ශබ්ද කෝෂේ මේ growth නැත්තම් වර්ධනය පිළිබඳව කරන සාකච්ඡාව හා සමාන්තර සාකච්ඡාවක් distribution බෙදා හැරීම සම්බන්ධව මම කියන්නේ ආණ්ඩුව මැදිහත් වෙලා බෙදා හැරීමක් ගැන නෙමෙයි බෙදා හැරීම කියන සංකල්පය සම්බන්ධව අපි දාන්නේ නැහැ කියන එක. මේ disparity එක සමාජයේ ආන්තිකකරණයකට මේ ධනේශ්වර නැත්තම් මේ වෙළඳපොළ ආර්ථිකය ඇතුලේ ආන්තිකකරණයකට ලක් වෙච්ච මිනිස්සු එන්නෙන්නම වැඩිවීමේ ක්‍රියාවලිය ඇතුලේ ලොකු ඉඩක් තියෙනවා මේ වර්ධනය ගැන පමණක් කතා කරන බෙදා හැරීම නැත්තම් distribution කියන එක ගැන ආමන්ත්‍රණය නොකරන ආර්ථික විද්‍යාවක් විසින් fiscal policy එක බරපතල විදියට කළමනාකරණය කිරීම කියන එක. ඒ නිසා මේක දෙවෙනි වැදගත් ප්‍රශ්නයක් විදියට අපි මතු කරන්න අවශ්‍යයි. growth and distribution කියන දෙක අතර තියෙන සම්බන්ධතාවය. තුන්වෙනි කාරණය රජයේ වපසරිය පිළිබඳව ලොකු සාකච්ඡාවක් තියෙනවා. මේ රජයේ ආයතන 52ක් රාජ්‍ය ව්‍යවසායන් ප්‍රතිව්‍යුහගත කරන්න ලැයිස්තුගත කරලා තියෙනවා කියලා කියනවා. ඒ වගේ විවිධ වැඩ කටයුතු ඉදිරියට යමින් තියෙනවා. එතකොට මේ රාජ්‍ය ව්‍යවසායන් හා සම්බන්ධ ප්‍රශ්නෙත් එක්ක ගැට ගැහිලා තියෙනවා social welfare කියන එක. එහෙම නැත්නම් සමාජ සුබ සාධනය කියන එක. social security නෙමෙයි. මේ දෙක අපේ දේශපාලනයේ වැරදි විදිහට පාවිච්චි කරනවා. social welfare කියන්නේ එකක්, social security කියන්නේ තව එකක්. social security network එකක් අවශ්‍යයි අර අද්දරට විසිවෙච්ච ජනතාව ආශ්වාසුම සමෘද්ධි ඕනෑම නමක් දාන්න පුළුවන්. ඒ social security network එකක් කියන එක දේශපාලන ප්‍රතිපත්ති තීරණ ඇතුලේ යන එකක්. හැබැයි social welfare කියන එක ඇතුලේ විශේෂයෙන් අධ්‍යාපනය, සෞඛ්‍ය සහ සංස්කෘතිය මම අලුත් වචනයක් එකතු කරන්න ඕන. කල්චර් කියන එකත් ඒ කොටසෙමයි තියෙන්නේ. මේ තුන රජය නැත්තම් රාජ්‍යයේ වගකීමක් ලෙස අපි ගත්තොත් අධ්‍යාපනයේ සෞඛ්‍ය සහ සංස්කෘතිය කියන කලාප තුනට කරන ඉන්වෙස්ට්මන්ට් එක සෝෂල් නැත්නම් සමාජ සුබ සාධන පැත්තෙන් අපි තේරුම් කරගත යුතු තියෙන නිසා සෝෂල් සිකියුරිටි පැත්තට දාන බර වගේම බරක් මේ සෝෂල් වෙල්ෆෙයාර් පැත්තට දැමිය යුතුයි කියලා විශ්වාස කරනවා. අපේ වගේ රටක තියෙන සමාජ ඩිස්පැරිටි එක සමහන් කිරීමේ අර්ථය දෙස බලද්දී. ඒ නිසා මම හිතනවා මෙවර අයවැය තුල සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන මේ උත්සාහය ඇතුලේ අපේ රටේ ප්‍රධාන ආර්ථිකයේ තියෙන ප්‍රධානම ගැටලු තුන ඒ කියන්නේ දිගටම තියෙන balance of payment issue එක, ඊළඟට budget deficit issue එක සහ debt crisis එක. මේ ප්‍රධාන කරුණු තුන ගෙවුම් ශේෂ අර්බුදය, අයවැය හිගය සහ ණය කියන එක දැන් අර්බුදයක් වෙලා ඒ නිසා අපි debt crisis එක මේ කරුණු තුන පිළිබඳව මයික්‍රෝ මැනේජ්මන්ට් එකක් පැත්තට බර දාපු මැක්‍රෝ චිත්‍රය අමතක කරපු අයවැයක් ලෙස මම මේ විශ්වාස කරනවා. ඒ නිසා මේකට විරුද්ධව ඡන්ද දිය යුතුයි කියලා මම හිතනවා. මම විශ්වාසයි. අපි දැන් එක ඡන්දයක් ෂුවරකට මම ගයිනවා 61ක්. දැන් අපි දන්නවා. මම ඊළඟට ආරාධනා කරනවා අපේ පාර්ලිමේන්තුවේ රාජ්‍ය මුදල් කාරක සභාවේ සභාපතිතුමාට පාර්ලිමේන්තු මන්ත්‍රී ආචාර්ය හර්ෂද සිල්වා මන්ත්‍රීතුමාට. Good evening. Given 10 minutes to speak on navigating fiscal waters. Has the ship been brought to shore? Is it brought home? No, and it's a long way before we get home. The waters are really choppy.
And if any captain thinks that he's got a magic wand, be warned that they are trying to mislead you. Right? There is no easy solution, and you have to be a really good ship captain with a lot of experience to understand how to navigate this ship back home. Given the time, I just want to touch on 5 things. In another few hours, hopefully we will hear from the IMF that they have approved the second tranche of the disbursement. Immaterial of our political beliefs, that is a good thing, and if not, we will then slide back into a much more chaotic situation than we are. Now, the issue there is on fiscal consolidation. The whole thing is about the fiscal side. IMF in Montek Singh Alwalia's book, if anyone read, says it's mostly fiscal. IMF is it's mostly fiscal. If we had a better fiscal discipline, we would not have been in this mess. It was in 1993 last that we saw 20% of GDP as taxes. That was when Mr. Ranasinghe Premadasa was president. And then since 94, populist policies of giving tax breaks to all and sundry brought taxes down as a percentage of GDP to about 9% in 2015. And with Mangala, late Mangala, introducing the new Indian Revenue Act, it went up to about 11.5%. Then Mr. Gotabaya Rajapaksa did the unthinkable and brought down tax revenue to about 7.5%, total revenue to about 8%. And then obviously the thinking at that time was there was something called modern monetary theory. Everybody who read it didn't read the caveat, and they thought it's okay, we don't need to collect taxes from people and corporates, we can print that money at the central bank. The central bank printed money, fiscal responsibility was thrown in the waste paper basket, and then we all knew, we warned them multiple times that this is the wrong way you're moving, and we fell off the cliff. Now, everyone has to pay. 7 people or 8 people have been found guilty of economic crimes, but 225 lakhs or 2.2 million, 22 million of us have been asked to cough up, like the Honorable Minister, former Minister said, 100,000 rupees or whatever it is, it really doesn't matter because it's a huge amount of money that's going to go out of your pocket. So in that sense, the main thing is to be able to be disciplined about the fiscal side. Fiscal side does not include only revenue, it also includes expenditure. That is why in the program we have what is called a target on the primary balance. That is the annual efficiency of the government. Now, if you ask me, can we cut more expenditure? You should cut the expenditure. You are only increasing taxes. I would tell you no. We need to our expenditure has to go up. We have to spend more on healthcare. We need to spend 3 times more in teacher salaries. We have to put more money into infrastructure. How can you spend less? We are one of the nations in the world, or we are probably one of the lowest expenditure per person on social infrastructure in the whole entire world. Why is that? Because we don't have revenue. Where are you going to get the revenue? So that's the issue, right? Honorable Ranawaka had a bunch of slides to show how the tax department, the customs, the excise department is either inefficient or corrupt. That's one aspect of the entire story. You need to fix the efficiency and improve the tax administration. Granted. But then go beyond that. What is the equity in taxes? Is it appropriate to whack tax on milk? Is it right to whack tax on solar panels? Is it correct to whack tax on medical equipment? It is not. It is unfair. It is inequitable. So fairness in taxes. Then affordability in taxes. There is something called the Laffer curve, we all know. After a particular point,
I remember Dhananath's example. You try to teach a puppy to jump over a chain. You swing the chain, the puppy jumps over, you raise it a bit, the puppy jumps over, but the puppy finds it impossible or doesn't want to try anymore. The puppy goes under the chain. That's what it is. After a while, if the level that you need to clear is too high, you just give up or you find other ways of doing it. So not paying taxes, tax evasion comes, and also the incentive to pay taxes fall when you reach a particular point of inflection. So all those things need to be taken into consideration when you design tax policy. Then on the same side is the debt restructure. We heard a lot about the inequitability or the unfairness in the domestic debt restructure. We all agree. Now the issue is we have agreed to something. Now, once today's decision is made at the board of the IMF, and in connection with that is the external debt restructure. The OCC have agreed in principle, that is the Paris Club plus India, for a framework on the restructure. We are told that Exim Bank of China has also agreed, and only CDB awaits further discussion. There is some movement in this debt restructure. And many of, I don't know how many of us met, but the bondholders were here 2 weeks ago. They met many people, including myself, long discussion over what kind of outcome they are looking for. And in that context, everyone that I met, all the big guys who are trying to find a resolution here, were telling me, look, confidence is everything. You have agreed to a particular structure, and if you people think that you can move away from that structure, then you cannot expect us to sit around and take it lying down. So the point that the Honorable Minister was making earlier is actually valid. Right? I don't want to sugarcoat anything. Right? I want to be truthful. And if people believe that you can come tomorrow and say we are going to completely renegotiate this IMF deal, you are dreaming. You are in a parallel universe. It doesn't happen like that. This is an established set of rules that we play by. Of course we can say that, and we can be isolated and not be part of the club that we want to be included in. That's fine. That's your choice, right? And if that choice is going to be made, we better be sure that people who are making us take that choice are capable in order to take us through. If you're not 100% certain people who are telling you that are capable of delivering that, then better be warned, right? I am not once again telling you what you want to hear perhaps. You probably want me to come here and criticize every damn thing, but I won't do that. That's not the intention. The third point is the stability in price levels. People say, okay, there are no queues, the economy is stable. Let us agree that it is stable. Right? But it's a different equilibrium that we have. In the previous stability, 100% or 50% lesser than what it is today. A 4-person family could survive with 80,000 bucks. Now again, it is stable, no queues, but you need 175,000 to manage. So what has happened is cost of living has almost doubled, poverty has more than doubled, but we have a different equilibrium and the economy is stable. But that is no credit to anyone, right? Stability means nothing. Stability in what context? We can be stable at, cost of living going up by another 200%. We will be stable. But what does it mean? Right? So in that context, I think, the fact that we have to move beyond that. Right? We can't say, look, we have won this game.
We're just getting started. Right? And the elephant in the room is really the social impact, the political impact of all of this. Right? I mean, I don't need to dwell on it because we all know. If I say it again, I'm going to bore you. So that's the only reason why I'm not going to touch on it. But we are fully aware of the massive burden that all people have to endure. Corruption. Right? Everyone knows that you have to eliminate corruption. It is nothing new. It's just that we haven't had the political backbone to do it. Now, Honorable Partly Ranawat and I'm in a particular committee on public finance, and last week or the previous week, we refused to approve the salary structure of the commission members. Because my point was, if the biggest cancer in this country is corruption, and you need a person to fight corruption, and all 225 of us got together and approved an anti-corruption bill, that man who is sitting there must be a superhero. Right? You have to be. Now, if you're going to say you cannot be over 62 years of age, and plus you need 20 years of experience, but your salary shall be fixed at 550,000 rupees, and that you are not entitled to any other emoluments, then who are you going to get? Who are you going to get? So this is fooling everyone. Right? So therefore, we said go back and speak to whoever it is and come back again. They came back with like a 50,000 increase. Right? And we said, well, I mean, I don't want to be accused as, not approving the salary structure, the chairman and the members of the Anti-Corruption Commission. I don't want to be accused of that. Right? So we grudgingly said, well, I mean, we are totally unhappy with this. And go back and see whether you can improve it, but it has to be done. So anti-corruption, erasing corruption is one. But some people do believe, I don't know whether it is honestly or whether it is playing to the gallery, that if you stop corruption, that this country will grow. That is nonsense. That is total BS. Right? I mean, those are two mutually exclusive things. Well, not completely mutually exclusive. I take it back. Of course, corruption disincentivizes investment, and corruption takes away from growth. But what I'm saying is, beyond fighting corruption, you have to have a vision for this nation. Where is tax revenue going to come from? If the economy is shrinking or is growing at 1-2%, you're not going to be able to collect any taxes. So growth has to come. That is the question. Where is growth going to come from? And I will repeat this example which I have done in the past multiple times, but I don't mind saying it again. In 1995, Sri Lanka, Bangladesh and Vietnam exported $3.5 billion. Today we are at 12, Bangladesh is at 80, Vietnam is at 400. There's massive growth. I again go back to Mr. Premadasa. Since Mr. Premadas's 200 garment factories program, what export industry did we see? When our competitors went from apparels to toys, to radios, to TVs, to electronics, to telephones, now to all kinds of other component manufacturing for rockets, etc., we are still stuck in apparels. And if you are going to continue to produce simple products, you are going to get low wages. Get it through your scalp. If you want to have, good paying jobs, you need to become part of global production networks and start producing complex products. In today's production systems, production networks, nothing is made in one country. You slice the production in so many different ways that each country takes a particular component or subcomponent in a particular product. For instance, this telephone is made in 43 countries and Sri Lanka is not part of it. Why are we not part of it? That is because we are insular.
Our political ideology has been insular, and we are going to continue to tell people that we have to become more insular. That will kill us. We cannot be insular, and we cannot be statist. A statist insular policy has ruined us. People say 1977 opening of Jayajayawardena is the root cause for this. I will challenge anyone to show me numbers, and I will debate that person anywhere, that it is not the case. In fact, as a matter of fact, we are one of the closest economies in the entire world. We are not open. The only way, the technical way to measure whether a country is open or not is to sum the imports and exports of that country and divide it by GDP. Right? We used to be around 80, in the late 90s. We are now around 45 or something. The countries that we are competing with are in the hundreds, 200s and 300s. So what have we done? If we produce simple products, we can sell to the 20 million people in this country who are poor. What kind of revenue, what kind of income can we make? Small. If we can start producing products that can be sold in rich countries, we can make better incomes. I'm just simplifying this. I'm just simplifying it. Right? So, insular statist inefficient ideology must go. And that's the only way that this economy can flourish. You've got to break the chains that this economy is bound in. And you can't expect us to deliver for the private sector to create jobs, to the private sector to run efficient enterprises. If by all rules and regulations and chains and bounds you are restricted, right? So the ideology, my friends, need to be outward looking. It cannot be inward looking. You have to provide the incentive for private enterprise to grow. Profit is not a bad word. If you think that state-owned enterprise reform is unnecessary, you are taking us back. You need to reform state-owned enterprises. That does not mean you sell everything that you own. Look at enterprise reform in many successful countries. Look at enterprise reform in not so successful countries. You can see the difference. Even in this country you can see. Some have been plus, some have been minus. Right? So let us be smart about the choices we have to make. Thank you. Thank you very much, Dr. Harsha. But you didn't say exactly whether you are going to vote, how you are going to vote tomorrow. No, you don't have to. අපි දැන් අපේ පැනල් ඩිස්කෂන් එක පටන් ගන්න යන්නේ අපේ ඕනෑම ආර්ථික ප්‍රශ්නයකට අපි යන්නේ දනාලකට. මම දනාත් ආරාධනා කරනවා මුලින්ම දනාතමාද මොඩරේට් කරන්නේ. ඒ වගේ මම ආරාධනා කරනවා පාර්ලිමේන්තු මන්ත්‍රී චම්පික රණවක මැතිතුමාට, මහාචාර්ය චරිත හේරත් මැතිතුමාට. ડોક્ટર ඉන්න පුළුවන්ද යවෙනවද? ඕකේ. Yes, please. මගේ ප්‍රශ්න අහන්න කලින් අපේ ඔඩියන්ස් එකේ ප්‍රශ්න ගන්න ඕන කියලා මොකද සෑහෙන අදහස් ප්‍රමාණයක් පළ වුණා මගේ ප්‍රශ්න ටික මට තියාගෙන ඔඩියන්ස් එකේ ප්‍රශ්න අපිට පොඩ්ඩක් අත උස්සන්න එතකොට අපිට ප්‍රශ්න ගන්න පුළුවන් අපේ සම්පත් දායකයන් දෙදෙනෙක් ඉන්නවා පාටලි චම්පික රණවක පාර්ලිමේන්තු මන්ත්‍රීතුමා සහ චරිත හේරත් මන්ත්‍රීතුමා මම හිතුවා අවස්ථාව දෙන්න කියලා ප්‍රශ්න අහන්න ඍජුවම
මෙමය මම අර පෙන්ලා දුන්නා මේ අපේ ඉන්ඩියන් රෙවෙනියු ඩිපාර්ට්මන්ට් එකේ අපේ මේ බදු අය කරගන්නා ක්‍රමයේ තිබෙන්නේ ඔය ඇපිට් ටැක්ස් එක විත්හෝල්ඩින් ටැක්ස් එක අරුණාම අනික් ටැක්සස් අදාළ පුජ්‍යලයා විසින් තමයි ස්වයං ප්‍රකාශනයක් සෙල්ෆ් ඩික්ලරේෂන් එකක් කරන්නේ. ඒකත් බොහෝ විට එස්ටිමේටඩ් එකක්. ඒ කියන්නේ උදාහරණයක් ඇරෙන්න දැන් මාර්තු 31න් අපේ වසර ආරම්භ වෙනකොට ව්‍යාපාරික වසර ඉන්ලන්ඩ් රෙවෙනියු එක කියලා තියෙනවා කාර්තුවෙන් කාර්තුවට මට දැනුම් දෙන්න කියලා. මම නම් ව්‍යාපාරිකයා මගේ බදු ප්‍රමාණය. මම යම් උපකල්පනයක් කළා මට ආදායම් මෙච්චරයි වියදම් මෙච්චරයි මගේ බදු මෙච්චරයි කියලා මම ඉන්ලන්ඩ් රෙවෙනියු එකට කාර්තුවෙන් කාර්තුව දැනුම් දෙනවා. එම ගිහලා අවුරුද්ද අවසන් වුණාට පස්සේ මගේ ඒ ඉදිරිපත් කරපු ඒ ප්‍රකාශනය එහෙම නැත්නම් ඒ ඇසෙස්මන්ට් එක පිළිබඳව යම් කිසි ආකාරයක ඉන්ලන්ඩ් රෙවෙනියු එකේ දැනුවත් වීම එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ ප්‍රතිචාරය දෙන්නේ හරියටම අවුරුදු දෙකකට පස්සේ. ඒතකොට අවුරුදු 3ක් ගිහිල්ලා. ඊටසේ ඒගොල්ලෝ මට කියනවා ඔයාගේ ඇසෙස්මන්ට් එක වැරදි. ඔයාගේ ඇත්ත ආදායම මේක. ඔයා මේ ප්‍රකාශ කරලා තියෙන පදු ප්‍රමාණයට වැඩි ප්‍රමාණයක් ගෙවන්න ඕනේ කියලා. එතකොට මට අවස්ථාව තියෙනවා ආයේ අභ්‍යාචනයක් කරන්න. ඒ අභ්‍යාචනයට ඉන්ලන්ඩ් රෙවෙනියු එක ඇතුළෙම තව කෙනෙක් පත් කරනවා. ඒ අභ්‍යාචනයත් දිගට යනවා. ඒකටත් අපිට එකඟතාවයක් ඇති කරගන්න බැරි නම් එහෙම එකඟතාවයන් කොෆි ෂොප් වලත් ඇති කරගන්නවා. එහෙම එකඟතාවයක් ඇති කරගන්න බැරි නම් බදු අභ්‍යාචනාධිකරණයට යනවා. බදු අභ්‍යාචනාධිකරණ එකඟතාවයක් ඇති කරගන්න බැරි නම් අභ්‍යාචනාධිකරණයට යනවා. අභ්‍යාචනාධිකරණ එකඟතාවයක් ඇති කරගන්න බැරි නම් සුප්‍රීම කෝට් එකට යනවා. ඉතින් මේක මම හිතන්නේ ලංකාවේ ලොකු විහිළුවක්. හරි. ඒ නිසා අපි යෝජනා කරා ඉන්ලන්ඩ් රෙවෙනියු එකට බදු අභ්‍යාචනා ප්‍රමාණය 2කට සීමා කරන්න. බදු අය කිරීම හෝ අනිකුත් කටයුත්ත අවුරුදු 3කට සීමා කරන්න කියලා. පොලිටිෂියන්ගේ කෝල් එක ගැන ඔබතුමා කියපු එක ඇත්ත. නමුත් යම්කිසි ස්වාධීනත්වයක් තියෙනවා. අනිත් පැත්තෙන් ව්‍යාපාරිකයෝ චෝදනා කරනවා අපේ දේශීය ආදායම් දෙපාර්තමේන්තුවේ ඇතැම් නිලධාරීන් මේ බදු ඇසෙස්මන්ට් එකත් එක්ක නෙගෝෂියේෂන්ස් කරන්න බලාපොරොත්තු වෙනවා කියලා ඉන්ලන්ඩ් රෙවෙනියු එකේ තැන්වල නේ වෙන තැන්වල. එහෙම වෙලා තියෙනවා. ඉතින් මේක දෙකම වළක්වන්නේ කොහොමද? මේ දෙකම වළක්වන්නේ මගේ ආදායම ඒක නිසියාකාරයෙන් රෙකෝඩ් නොවන නිසා තමයි මගේ ඇසෙස්මන්ට් එක චැලෙන්ජ් කරන්න පුළුවන් වෙලා තියෙන්නේ ඉන්ලන්ඩ් රෙවෙනියු එකට. ඒ වගේම මගේ ටැක්ස් ෆයිල් එකට තියෙනවා අපි කිව්වොත් පරාමිතීන් 28ක්. 28ක් තියෙනවා. ඒ 28 රැමිස් සිස්ටම් එකට දාන්නත් යනවා පැය භාගෙ. මම මේ දරණාත්මක කිව්වා 9 දෙනා ඉන්නේ ඉන්ලන්ඩ් රෙවෙනියු එකේ මේ ඉන්ට කරන්න. ඒ 9 දෙනා පැය 8ම දවසකට වැඩ කළත් ෆයිල් 144 ඉවර කරන්න පුළුවන්. ආණ්ඩු ඉලක්කය මොකක්ද? ආණ්ඩු ඉලක්කය 18ට වැඩි සියලු දෙනාටම ටැක්ස් ෆයිල් අරින්න. ඒ කියන්නේ මිලියන 16ක්. මිලියන් 16ක් නෙමෙයි ඔය දැන් තියෙන හැටියට ලක්ෂ 12 ෆයිල් ටික හොයන්නත් අවුරුදු 24ක් යනවා. හරි. ඉතින් එම නිසා මේකට අපි ක්‍රමවේදයක් යෝජනා කරා මේ වර්තමානයේ ලෝකයේ තියෙන දැනට ආණ්ඩුවේ යෝජනාව සිස්ටම් ඉන්ටර්කනෙක්ෂන් එකක්. අපි අර කියන්නේ API කියලා. ඒ කියන්නේ ඉන්ලන්ඩ් රෙවෙනියු එක, කස්ටම් එක, ඩෙන්ටිටි කාඩ් ඔෆිස් එක, පාස්පෝර්ට් ඔෆිස් එක, RME එක අන්නේ වගේ ආයතන අපි 13ක් අඳුරගෙන තියෙනවා. ඒ 13 ඇඩ්වාන්ස් ප්‍රෝග්‍රෑමින් ඉන්ටර්ෆේස් එකක් හරහා මට ඒක හරියටම සිංහල මේක කියන්නේ ඒ ක්‍රමයට කනෙක්ට් කරන්න. හරි. ඒ ක්‍රමයට කනෙක්ට් වුණාම මම දේපලක් ගන්න ගියත් මම මොන හරි කරන්න ගියා මාව ෆ්ලෑග් වෙනවා එහෙම. හැබැයි ගැටලුව තියෙන්නේ මට ඒත් මේ වංචාව කරගෙන යන්න පුළුවන්. උදාහරණයකට RME එකේ පොඩි සංගණනයක් කළාම පෙනිච්ච දෙයක් තමයි වාහන ලක්ෂ සංඛ්‍යාත ප්‍රමාණයක් තියෙනවා කියලා තියෙනවා. ඇත්ත අයිතිකාරයා පාවිච්චි නොකරන. හරි. ඒ වගේ දේවල් අල්ලා ගන්න නම් මේක යම්කිසි විදිහකට මේ ආර්ථිකයේ මේ ආදායම් වියදම් ක්‍රියාවලිය ඩිජිටල් ප්ලැට්ෆෝම් එකකට එන්න ඕනේ. ඒකට දැනට තියෙන හොඳ තාක්ෂණයක් තමයි බ්ලොක්චේන් තාක්ෂණය. බ්ලොක්චේන් තාක්ෂණයට අපේ බැංකු පද්ධතිය, RME එක, ඩෙන්ටිටි කාඩ් ඔෆිස් එක, කස්ටම් එක අපි તો මිනිහ පිටරට යනවා නම් ඒවා ඔක්කොම වගේ අපි එකතු කරගත්තා නම් නිලධාරියාට මොකුත් කියන්නත් බෑ. දැන් ඇයි ඇපිට් එක එක්කහුව වෙන්නේ? අර හොඳට ඇපිට් එක එක්කහුව වෙන්නේ මොකද? මොකද මගේ පඩිය හරියට රෙකෝඩ් වෙලා
හරියටම ඇවිල්ලා ටැක්ස් එක ඩිඩක්ට් වෙලා තමයි එන්නේ. ඒකට IRT එකට කරන්න දෙයක්වත් නැහැ. පොලිටිෂියන්ට කරන්න දෙයක්වත් නැහැ. මට කරන්න දෙයක්වත් නැහැ. හරි? ඒ මොකද අන්න එවැනි ක්‍රමවේදයක් අපේ ව්‍යාපාරික ප්‍රජාව ඇසුරෙනුත් තිබුණා නම් ওই ප්‍රශ්නේ ඉන්නේ නැහැ. ඉතින් අනිත් එක රජයේ වියදම් කියලා අත්‍යවශ්‍ය සෞඛ්‍ය අධ්‍යාපනයට කරන වියදම් ලංකාවේ කවුරුවත් ලොකුවට ප්‍රශ්න කරන්නේ නැහැ. නමුත් සමහර රටවල ප්‍රශ්න කරනවා. දැන් ඇමරිකා එක්සත් ජනපදයේ වගේ ලිබරල් අදහස් තියෙන රටක කෙනෙක්ට අහන්න පුළුවන් මගේ බදු මුදලෙන් මම ඇයි අනුන්ගේ දරුවන්ට උගන්වන්නේ කියලා. මගේ බදු මුදලෙන් ඇයි මම අනුන්ගේ ස්පිරිතාල ගාස්තු ගෙවන්නේ කියලා. නමුත් අවාසන ලංකාවේ එහෙම කවුරුවත් අහන්නේ නැහැනේ. නිදහස් අධ්‍යාපනය නිදහස් සෞඛ්‍ය දෙන්න ඕන කියන අදහසේ සමාජයේ ඉන්නවා. ඒක දේශපාලකයෝ මහදපු අදහසක් නෙවෙයි. ඉතින් ඒක නිසා මේ ඒව වියදම් කළාට කමක් නැහැ. නමුත් රාජ්‍ය අංශයේ ඔය ආයතන පාඩුයි ඒ පාඩුව මහජනයා මත දාලා තියෙනවයි කියන එක යම්කිසි දුරකට අර්ධ සත්‍යයක්. මොකද මේ අවුරුද්දේ රාජ්‍යංශයේ ප්‍රධාන ආයතන 52 ලාභය බිලියන් 303ක් අගෝස්තු මාසයට. බිලියන් 303. වෝටර් බෝඩ්, පෙට්‍රෝලියම්, ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එක ඇතුළු. ඕවනේ ලොකුම භූතෝ හැටියට ඉන්නේ. ඉතින් ඒක නිසා මේවායේ ඇත්තටම මම මේ ආයතන පාලනය කරපු කෙනෙක් හැටියට නිකන් ඔය එළියේ ඉඳන් කතා කරන්න පුළුවන් වුණ කෙනෙකුට. ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එක ගැන, දූෂණ ගැන, අරම ගැන ගොඩක් කතා කරන්න පුළුවන්, ඉන්එෆිෂියන්සිස් ගැන. මේ කන්ටේනරික සංස්ථාවයි විදුලි බල මණ්ඩලය පාලනය කරපු කෙනෙක් හැටියට මම දන්නවා මේවා කළමනාකරන ක්‍රමවේද මගින් මේවායේ පාලනය කරන්න පුළුවන් කියලා. දැන් මම 2015 ජනවාරි 15 ලංකා විදුලි බල මණ්ඩලය බාරගත්තේ. මට කිව්වේ ඒ අවුරුද්දේ බිලියන් 45ක් පාඩු වෙනවා කියලා. ඒතර මම මොකද්ද කළ යුතු තියෙන්නේ? මම ඔය අද කල්පනා කරන විදිහට නම් කළ යුතු වන්නේ ටැරිෆ් එක උස්සන එක. ටැරිෆ් එක උස්සන්නයි තිබුණේ. නමුත් මම ටැරිෆ් එක අඩු කරා. අර සර්චාර්ජ් එක අයින් කළා, ෆුවල් සර්චාර්ජ් එක. අයින් කළාම 14%කින් ටැරිෆ් එක අඩු වුණා. නමුත් මොකද්ද අවසානයේ උත්තරේ? බිලියන් 20කින් ලංකා විදුලි බල මණ්ඩලය ලාභ වුණා. ඒ අපේ වෙන කළමනාකරන ක්‍රමවේද. දැන් ඔය IMF එක ගැන හුඟක් දෙනෙක් කතා කරනවා ටැක්ස් මේ මොනවාද කොස්ට් රිෆ්ලෙක්ටිව් කියේ. හැබැයි IMF එක කියලා තියෙනවා මේ ආයතන 52ට වෘත්තීය නායකත්වයක් දෙන්න වෘත්තීය පිරිසක් පත් කරන්න කියලා. ඒගොල්ලන් ඊට පස්සේ ප්‍රයිස් කරන්න, එවැලුවේට් කරන්න කියලා. ඒක කරලා නෑ ආණ්ඩුව. පෙට්‍රෝලියම්. ඔයාලට මතක ඇති. කීයද පෙට්‍රල් ලීටර එක තිබුණේ 2015 ජනවාරි 8 157. ජනවාරි 26 මම ඒක ගෙනාවා අපේ කණ්ඩායමත් එක්ක රුපියල් කීයද? 117ට. ඒ වගේම ඩීසල් තිබුණේ කීයද? 134. ගෙනාව මම ඒක 95ට. මතක ඇති. පෙට්‍රෝලියම් කෝපරේෂන් එක පාඩු වුණාද? වෙනසක් වුණාද? බිලියන් 68ක් අපිට ඒකට වැය වුණා. ඒ සාහනේ දෙන්න. කිසිම පාඩුවක් වුණේ නැහැ. ඇත්තටම අපි ඒ කරපු ස්ට්‍රක්චරල් චේන්ජ් එක නිසා ඊළඟ අවුරුදු වල කන්තෙල් මිල පහළට එනකොට බිලියන් ගානක ලාභයක් ආවා. ඉතින් මේ වගේ මේ රාජ්‍යාංශය ගැන දූෂණ තියෙන ආකාරශක්කම ඇත්ත. හැබැයි මේකට එකම සූත්‍රය මේ පුජ්‍යලිකාංශයට දීම නෙවෙයි. මොකද සමහර රාජ්‍ය අංශයේ දේවල් වල කළමනාකාරීත්වය පුජ්‍යලිකාංශයට දෙන්න ඕනේවත් තියෙනවා. වෙනස් උපක්‍රම මේවට තියෙනවා. ඒ නිසා මේ කිසිම පාලනයක් කරපු නැති අයට පහසුයි කියන්න පුජ්‍යලිකාංශයෙන් හොඳට කරනවා. දැන් උදාහරණ ගෑස් ලිට්‍රෝ ලාෆ් කියලා තියෙනවා. දැන් කෝකද හොඳට කරගෙන යන්නේ? පුජ්‍යලිකාංශයට දුන්නයි කියලා එක වෙලා තියෙනවා. ඒක නිසා මම මේ කියන්නේ මම ඒවට අපහාස කරනවා නේ. නමුත් මේ ක්ෂේත්‍රවල පරිපාලනය කරපු කෙනෙක් හැටියට මම කියන්නේ අපට අත්දැකීම් තියෙනවා. මේවා වෙනස් ආකාරයකට පවත්වාගෙන යන්න පුළුවන් අපි හරියට වැඩ කරනවා. හැබැයි ඒක තනියෙන් කරන්න පුළුවන් සෙල්ලමක් නෙවෙයි. කළමනාකාරීත්වය සඳහා අවංක වෘත්තීය මට්ටමේ පිරිස්පත් කරනවා. හොඳයි. තා ප්‍රශ්න මොනවද තියෙන්නේ? ඔව්. ඊට පස්සේ මම ඔබතුමාට එන්න.
පැහැදිලි. බොහොම ස්තුතියි. මම ඔබතුමාට එන්න කලින් අපි චරිත හේරත් මන්ත්‍රීතුමාට මගේ ප්‍රශ්නයක් තියෙනවා. දැන් ඔබතුමාලගේ රජයක් පත් වුණොත් එහෙම බලය ලැබුණොත් එහෙම ඇත්තටම මේ අන්තර්ජාතික මූල්‍ය අර මුදලත් එක්ක තියෙන එකඟතාවයන් වල මොනවද ඔබතුමන්ලා වෙනස් කරන්න බලාපොරොත්තු වෙන්නේ? එහෙම හැදෑරීමක් තියෙනවද? සහ මොන ප්‍රතිපත්තිය අනුවද ඉස්සරහට අරගෙන යන්න බලාපොරොත්තු වෙන්නේ? දැනත් දැන් මේ IMF එකේ අපේ එක්ස්පීරියන්ස් එකට 16 වතාවක් ගිහිල්ලා ඔබ අහපු ප්‍රශ්නෙටම උත්තර දීලා සමහර ආණ්ඩු ඒ ප්‍රෝග්‍රෑම් එක ඉවර කරලා තියෙනවා, සමහර ආණ්ඩු මැදදී නැගිටලා ඇවිල්ලා තියෙනවා. ඒ දෙකම මේ 16 ඇතුලේ තියෙනවා. එතකොට මම අර මගේ මුල් අදහස් දැක්වීමේ කිව්වා වගේ මේ ICU එකේ ඉන්න වෙලාවේ කරන ට්‍රීට්මන්ට් එකක් විදිහට අපි පිළිගන්නවා IMF එක මේ වෙලාවේ සහායට අවශ්‍යයි කියලා. හැබැයි මෙතන විශාල සංකීර්ණ ප්‍රශ්නයක් තියෙනවා. IMF එකේ මෙනු එක නැවත වතාවක් IMF එක හරහාම යනවා මිස වෙන එකකට යන්න පුළුවන් වෙන විදිහේ ඉඩ බරපතල විදිහට ආවරණය කරනවා කියලා අපි විශ්වාස කරනවා. ඒක පැති කීපකින්. දැන් උදාහරණයකට මහ බැංකු පනත භාග එකක් ගන්න. දැන් මහ බැංකු පනත අලුතෙන් ගෙනාවේ IMF එකේ නිර්දේශයක් මත. මහ බැංකුව කියන්නේ රටක උදාහරණයක් විතර රටක මොනිටරි පොලිසි එක. ඒ කියන්නේ මූල්‍ය නීතිය, මූල්‍ය ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කරන ආයතනය. එතකොට ආණ්ඩු කියලා කියන්නේ නැත්නම් අපි කියමු ට්‍රෙෂරිය කියලා ආණ්ඩුවේ නියෝජනේ. ට්‍රෙෂරිය කියන්නේ ෆිස්කල් පොලිසි එක. එහෙම නැත්නම් රටේ අයවැය ප්‍රතිපත්තිය නැත්නම් රාජ්‍ය ආදායම් ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කරන එක. දැන් මේ දෙක අතර වෙනසක් තබන්න අවශ්‍යයි කියන මතය හරහා තමයි IMF එක නිර්දේශයක් ගෙනාවේ සෙන්ට්‍රල් බැංක් එක මහ බැංකුව සම්පූර්ණ ස්වාධීන තැනකට ගෙනියන්න ඕනයි කියලා. හැබැයි මේ රටේ ඒ වගේම දැන් පාර්ලිමේන්තුවේ අයවැය කාර්යාලය කියලා එකක් දැම්මා. ඒකත් ඒකටම සම්බන්ධ එකක්. දැන් මේවා ඔක්කොගේම මේ නිර්දේශ ඇතුලේ තියෙනවා පෙරලා අපේ රටේ ස්වාධිපත්‍යය නැත්තම් රටේ සවරනිටි එක තියෙන ජනතාවගේ නියෝජනය. ඒක තමයි ඇත්තටම රාජ්‍ය පාලනය කියන්නේ ජනාධිපතිවරයාත් පාර්ලිමේන්තුවත් දෙකම ජනතාවගේ නියෝජනයක්. ඒක මේ මොහොතේ ජනතාව දාපු ජනාධිපති කෙනෙක් නැතුව ඇති. නමුත් ඒකේ අදහස ජනතාවගේ. ඒ නිසා මේ රටේ අද IMF එකේ පොලිසි එක ඇතුලේ බරපතල විදියට තියෙනවා මෙන්න මේ ජනතාවගේ තියෙන අර ස්වාධිපත්‍ය අයිතියට සවරනිටියකට තියෙන ඉඩ බරපතල විදියට කන්ට්‍රෝල් කරමින් ඉස්සරහට ගෙනියන ගතියක්. මේක මේ ගමන වැඩි අනිත් 16 වතාවට වඩා මොකද අපි වැටිලා තියෙන ප්‍රමාණය වැඩි නිසා. ඒ නිසා මේ IMF ට්‍රීට්මන්ට් එක ඇතුලේ බෙහෙතත් ඊළඟ ප්‍රශ්නේ ආරම්භයත් දෙකම තියෙනවා. මෙන්න මේක තමයි හරියටම තේරුම් ගන්න ඕන කාරණේ. දැන් මේක කියපු ගමන් මේ මේන් ස්ට්‍රීම් ඉකොනොමි එකේ කණ්ඩායම ටක් ගාලා පැනලා කියනවා වහාම කියන්න උත්තරේ මොකද්ද කියලා. දරනාතුත් එහෙම අහන්න ඉඩ තියෙනවා. දැන් මේක ඇත්තටම හරියටම අර ඇඳුමට ගැලපෙන්න ශරීරය කපලා වෙන ඇඳුමක් හරියනවද කියලා අහනවා එක. එතකොට ඇත්තටම වෙන ඇඳුමක් හරියන්නේ නැහැ කියලා ඕන තර්ක කරන්න පුළුවන්. හැබැයි දරනාත් මෙතනින් එළියට යන්න වෙන්නේ. මෙතනින් එළියට යන්න වෙන්නේ අලුත් මේ 2A කියලා මම කිව්වේ ඒකයි. අලුත් මැක්‍රෝ ඉකොනොමික් පොලිසි මේකින් ප්‍රොසෙස් එකක් ලොන්ච් කරන ගමන් ICU එකේ ට්‍රීට්මන්ට් එක IMF එක හරහා දෙන එක තමයි අපේ ආණ්ඩුවක උත්සාහය. මම එහෙම අහන්නේ මේ මම ඒකයි ඔබතුමාට ඔබතුමාගේ ප්‍රශ්නෙට උත්තරයක් දෙමු අපි ඉස්සර. කිව්වොත් මම ඒකට උත්තරේ කිව්වා ලංකාවේ සියලුම ගණදෙනු ඒ කියන්නේ රෙකෝඩ් වෙන ක්‍රමයක් තියෙනවා නම් කඩේකට ගියාම පොස්ට් මැෂින් එකේ ඒක රෙකෝඩ් වෙනවා නම් දොස්තර මහත්තයාට සල්ලි දුන්නාම ඒක රෙකෝඩ් වෙනවා නම් ටියුෂන් ගුරුවරයා ඒක රෙකෝඩ් වෙනවා නම් එහෙම වෙනවා නම් ඒ රෙකෝඩ් එක ෆ්ලැග් වෙනවා නම් ඉන්ලන්ඩ් රෙවෙනියු එකේ එහෙනම් බදු දැලෙන් රින් ගන්න බෑ. ඒකට තමයි අර තාක්ෂණය අවශ්‍ය වෙන්නේ අර බ්ලොක් චේන් තාක්ෂණය සහ අර ආයතනවල කනෙක්ටිවිටි එක. හොඳයි ඔබතුමාට අවස්ථාව.
මෙහෙමයි උතර මහ බැංකුව ඇත්තටම දැන් බ්ලොක් චේන් කියන එක 2009 ඉඳන් පාවිච්චි වෙනවා. අපි සාමාන්‍යයෙන් දත්ත තැන්පත්තු කරන්නේ කියන්නේ මධ්‍යගත තැන්වල. ඒ කියන්නේ සෙන්ට්‍රලයිස් දත්ත පද්ධතියක් තමයි අපි සාමාන්‍යයෙන් තියාගෙන යන්නේ. ඒක තමයි අපේ ක්‍රමය. රැමිස් එක ගත්තොත් ඉන්ලන්ඩ් රෙවෙනියු එකේ, ආසි කුඩා ගත්තොත් අපේ කස්ටම් එකේ එහෙම තමයි තියෙන්නේ. අර අපේ එක්සයිස් ඩිපාර්ට්මන්ට් එකේ න කිසිම IT සෙක්ෂන් එකක් මොකුත් නැහැ. ඒක හරියක් වගේ කෑෂ් උඩ දුවන තැන තාම පරණ ක්‍රමයට. ඒ වගේ ගොඩක් ඒ වගේම මේ RME එකෙත් හොඳ දත්ත පද්ධතියක් තියෙනවා. ඒ වගේම අපේ ඩෙන්ටි කාඩ් ඔෆිස් එකේ තියෙනවා. ඔක්කොම වෙන වෙනම තියෙන දත්ත පද්ධතිය. හැබැයි මේ බ්ලොක් චේන් එක කියන්නේ හරි මල්ටිපල් ඇප්ලිකේෂන් තියෙන එකක්. දැන් ඔය දැනට බොහොම ජනප්‍රිය ක්‍රිප්ටෝකරන්සි අරව මේ ඔක්කොම වැඩ කරන්නේ බ්ලොක් චේන් එකේ. සමහර රටවල ඡන්දත් කරනවා. ඒකේ කරන්නේ අර මධ්‍යගත දත්ත පද්ධතියක් වෙනුවට විමධ්‍යගත දත්ත පද්ධතියක් තියාගන්න එක. ඒතර එක තැනක හොරයක් කළොත් තව තැනක ෆ්ලෑග් වෙනවා. ඒක තමයි ඒකේ තියෙන එක. ඉතින් ඒ බ්ලොක් චේන් ටෙක්නොලොජි එක ගවර්න්මන්ට් එකක් ගන්නකොට ගවර්න්මන්ට් එක තමන්ගේ බංකු පද්ධතිය අරව මේ ඔක්කොම එකට ඇතුල් කරනවා. උදාහරණයකට එල් සල්වදෝර් වගේ රටවල් වල කරලා තියෙන ඉන්දියාව දැන් කරගෙන යනවා. මේක පොඩි රටක්. හොඳට කනෙක්ට් වෙච්ච රටක් ඉන්දියාවට වඩා. අපිට මේ ක්‍රියාවලිය හරහා අපිට පුළුවන් අපේ ආයතන කනෙක්ට් කරගන්න. හැබැයි රජය පොඩි ඉරක් ගහ ගන්න වෙනවා. අර අනික් වෙනත් පුජ්‍යලයින්ට ඇතුළු වෙන්න බැරි වෙන විදිහට. ඒ කියන්නේ ක්ලෝස් බ්ලොක් චේන් එකක් ලංකාව වෙනුවෙන් හදාගන්න වෙනවා. ඉතින් බ්ලොක් චේන් එක කියන්නේ ටිකක් ඉහළ එකක්. දැනට අපි යෝජනා කරලා තියෙන්නේ දැනට ඉන්ටර්කනෙක්ෂන් එකක් කරන්න කියලා මේ ආයතන අතර තියෙන දත්ත. උදාහරණයකට මම වාහනයක් ගත්ත හැටි ඉන්ලන්ඩ් රෙවෙනියු එකේ එක ෆ්ලෑග් වෙනවා. මම පිටරට ගිය හැටි ටිකටින් වලට ටිකට් එක මිලදී ගත්ත හැටි මගේ වියදම ෆ්ලෑග් වෙනවා. ඒ වගේ ඒ ටික කර ගැනීමට තමයි මේ දවස්වල ආණ්ඩුව දැන් අපේකට ඉතින් අවුරුදු 9ක් විතර දැඟලුවා. හැබැයි මගේ අදහස මේක 6 මාසෙන් කරන්න පුළුවන්. අදිෂ්ඨානය විතරයි කියන්නේ අර පොලිටිකල් විල් කියන එක ඕනේ. මොකද ඔබට මතක ඇති මේ ඔය තෙල් අර්බුදයේ වෙලාවේ QR එක අඳුරලා දෙප්ප අවස්ථාව. ඕක කරන්න බෑ අරේ මේක. නමුත් අර මිනිස්සුන්ගෙන් ආපු ලොකු සමාජ මේකයි ඒක සඳහා ආණ්ඩුව ඇත්තටම යම් දේශපාලන අදිෂ්ඨානයක් වෙන්නපු නිසා සති කීපයක් ඇතුළත 60 ලක්ෂයක් වාහන ලියාපදිංචි වුණා. ඉතින් ඒ වගේම අනිත් උදාහරණය අස්වැසුම. අස්වැසුම මාස 3න් පැරමීටර්ස් 22ක්. හරිම අවුල් ඒ පැරමීටර්ස් 22ක් පවුල් ලක්ෂ 37ක රෙජිස්ටර් කරගත්තා. මාස 3න්. ඉතින් මේ රට රෙජිස්ටර් කරගන්නවා කියන එක මේ පොඩි රට මේ කනෙක්ටඩ් රට ලොකු වැඩක් නෙවෙයි. ඒක මාස 6ක වැඩක්. මේකට සම්පූර්ණ ફોකස් එක දාලා කරන්න. හැබැයි ඉතින් ඔය වෙන විකාර කරන්න ගියොත් මේක තවත් අවුල් වෙනවා. ඇත්තටම මගේ යෝජනාව ඒක කළ හැකි දෙයක්, කරන්න පුළුවන් දෙයක්. ඒක ඊටාම කෙටි කලකින් කරන්න පුළුවන් දෙයක්. මොකද මේ රට ඒ වගේ දියුණු තත්වයක තියෙන නිසා. චරිත හේරත් මන්ත්‍රීතුමාට අපි මම ඔබතුමාට එන්න සභාව වෙන්න අපි චරිත හේරත් මන්ත්‍රීතුමාට ප්‍රශ්න මොනවා හරි තියෙනවද? ඔව්. හොඳයි. බොහොම ස්තුතියි. හොඳයි. බොහොම ස්තුතියි. චරිත මට හිතෙන්නේ අර පළවෙනි එක ඇත්තටම ඒක මේ රටේ තියෙන එක ප්‍රශ්නයක් මේ
CSR සම්බන්ධව ඒ කම්පැනිස් වල මේ ඒගොල්ලන්ගේම අභ්‍යන්තරික තීරණයක් විදිහට තමයි ඒක තියෙන්නේ. ඒ වගේම ඒක සම්බන්ධව check and balance system එකකුත් නැහැ IRD එකට. ඒ නිසා ඔබ කිව්වා වගේම මේ ප්‍රශ්නය තියෙනවා. ඒ වගේම අනිත් පැත්තෙන් අර මේ regional corporations එක්ක තියෙන සම්බන්ධතාවය ගැන ඒක මම ඒකයි අර කිව්වේ මේක political economy එක කියලා පළල් විදිහට බලන්නේ නැතුව මේ පොඩියට බැලුවොත් ලෙඩාගේ අර පුංචි අර ICU එකේ ඉන්න ලෙඩාගේ අවයවයක් ගැන විතරයි අපි බලන්නේ. හැබැයි මේ පළල් සම්පූර්ණ ක්‍රියාදාමයට මේක ගැට ගැහිලා තියෙන්නේ. ඉතින් IMF එකේ ට්‍රීට්මන්ට් එකෙන් අරක දිහාම අපිට බලන්න බල කරනවා. ඒක තමයි අර ඇමතුමත් කියලා ගියේ වෙන කිසිම ට්‍රීට්මන්ට් එකකට ඉඩ නැහැ කියලා. ඒක තමයි ප්‍රශ්න. බොහොම ස්තුතියි. අනේ බොහොම ස්තුතියි. මම කරුණාවෙන් ඉල්ලනවා මේ ප්‍රශ්න මැද්දේ තවත් කියන්න එපා. මොකද අපි ගාවේ AI tool එකක් නැහැ. ඔක්කොම එකපාරට ඩයිජෙස්ට් කරගන්න. ඒ නිසා අපි එක වතාවේ එක ප්‍රශ්නයකට විතරක් යන් සමා වෙන්න. ඔබතුමා ප්‍රශ්නේ පිළිතුර සම්පූර්ණ කරන්න. ඔබතුමාගේ ප්‍රශ්නේ. Okay. Thank you. Thank you. Thank you. I think the question is clear. I think we need to look at this issue in two sides. One that, some kind of labor, some kind of migrations will not be counted as remittance-driven migrations. Like they will be leaving and they will be staying there and not coming back and not sending any penny to country back. But there is another section where we all know that which is being controlled by the Foreign Employment Bureau, related with even now kind of bigger markets, sending our laborers or our skills to those countries, and we are receiving, we are getting remittance from that end. One issue I think we need to see is that how we could generate the confidence on those workers to send their remittance in proper channels back to our country. That was one issue which we faced in 2022, and we had a completely a different picture at that time. Then no foreign remittance were coming into country in some months due to this lack of the confidence of the system down here. I think we need to look at that part as well. But I congratulate present system at the moment under this president, though we have huge criticism on him, many different aspects. But this foreign employment management is rather considerable and appreciable stage. Thank you. Go. Sorry, Suraj के प्रश्न तो हम किया ना Suraj दया के कर हारी. Actually, the country is now bankrupt. I think those very genuine, genuine investors won't come because they need repatriation of their money. So we can't do it. So
what is now happening here in Sri Lanka, the politically sensitive, strategic type of investments are now coming. Because most of the powerful countries are trying to, somehow integrate our economy with theirs. That is their strategy. So only the strategic type of investments are now coming. The genuine investments won't come because of the bankruptcy. So we have to somehow terminate this bankruptcy, unless otherwise no such an investment will be coming to this country. And also we will be trapped. We all know that there are international forces, right? They are fighting with each other, right? For example, recently there's an investment in port, the West Terminal, and there will be an investment in Hambantota port. Both are actually strategic type of investment, not the genuine investments. So we should somehow terminate the bankruptcy. After that, I think genuine investments will be coming. The Exim Bank would be a one arm to do that. Okay. Very briefly. Yes. Yes, please. Please. No. Yes, you go first. Yes. Very briefly. Yes. We can't hear you properly. We can't hear you, and ask the question straight away. We are running out of time. Sorry, cut to the question, sir. Sorry, when things are blocked, how to get through to the system? I understood. I understood. 1 second. Next question, so then I'll take both together. Oh. හැබැයි මේ ඔය ප්‍රශ්නේ දැන් ඇත්තටම ඕකට විසඳුමක් විදිහට දැන් ඔය ඕකේ උඩටම ගත්තාම ඔබ අහලා ඇති අර කැබිනට් අපොයින්ට් මේ අර මොකක්ද ඒකට කියන්නේ මේ අපි අර මේ කැබිනට් මණ්ඩලයෙන් දාලා සමහර මිලදී ගැනීම් පටිපාටි වෙනස් කරලා ගන්න ගිහිල්ලා තමයි ඔය 2015 වෙනකම් විශාල ප්‍රශ්නයකට ගිය අන්සොලිසිටඩ් ප්‍රොපෝසල්ස් වාගේ වුණා. ඒ උඩටම ගත්තාම ඔය ක්‍රමයෙන් එළියට ගිය තැන්. ඒක යටටම ආපුවාම අපිට සමහර ආයතනවල පේනවා ඔබ කිව්වා වගේම ඇත්ත ප්‍රශ්නයක් තියෙනවා. නමුත් ඒ ඇත්ත ප්‍රශ්නෙට උත්තරේ හොයන්න ගිහිල්ලා ඒක ඉවර වෙන්නේ ආයතන විශාල දූෂණයකුත් එක්ක. ඉතින් ඒ නිසා මේකට එක උත්තරයක් තමයි දැන් ඩිපාර්ට්මන්ට්ස් කියන ඒවාගෙන් සමහර බිස්නස් ගලවලා ඔතොරිටිස් වලට දාන එක. සමහර බිස්නස් කෝපරේෂන්ස් වලට දාන එක. ඒවා ආවෙත් ඒක දැන් අපේ රටේ පබ්ලික් එන්ටර්ප්‍රයිසස් වල තියෙනවා මණ්ඩල ඔය බෝඩ්ස් කියන જાති. විදුලි බල මණ්ඩලය වගේ. ඊළඟට අපේ ඔතොරිටිස් තියෙනවා. ඊළඟට අපේ කෝපරේෂන්ස් තියෙනවා. මේවට වෙනස් ෆයිනෑන්ෂල් ඇරේන්ජ්මන්ට්ස් එකතු කරලා තමයි හදලා තියෙන්නේ. ඒ නිසා මම හිතන්නේ ඒ ඔක්කොම නැතුව ඒ ඔක්කොටම පිටින් ගිය
government own enterprises තියෙනවා ITN එක ගත්තොත් ඒකට සම්පූර්ණ ඉඩ තියෙනවා ඒගොල්ලන්ගේ වපසාරිය ඇතුලේ ඒ ගනුදෙනුව කරන්න. ඒතකොට මේවා ගැන හැබැයි කොමන්ලි බලලා නැහැ. ඔබතුමා ගත්ත උදාහරණේ ඔය මේ ටිම්බර් කෝපරේෂන් එක වගේ එකක් ගත්තොත් ඔය වගේ ප්‍රශ්න තියෙනවා. ඉතින් ඒ නිසා ඒ විතරක් නෙමෙයි දැන් ඇත්තටම අද රේල්වේ ඩිපාර්ට්මන්ට් එකේ බැලන්ස් ෂීට් එක හදන්න බෑ. මොකද එන සල්ලි ඔක්කොම ඒකාබද්ධ මුදලට යන්නේ මේ ඒක එතන හිටින්නේ නැහැ. ඊට පස්සේ පඩි ගෙවන්න ඒකාබද්ධ මුදලේ වෙනම ඒක ඩිපාර්ට්මන්ට් එකක්. තැපැල් කියන්නේ ඩිපාර්ට්මන්ට් එකක්. හිතා ගන්නවත් බෑ. ලෝකේ කිසිම රටක මේ විදිහට තැපැල් ඩිපාර්ට්මන්ට් එකක තියාගන්න. ඩිපාර්ට්මන්ට් එකක තියෙන ඒවා බැලන්ස් ෂීට් එක හදන්න බෑ. මොකද ඉන්කමින් ඔක්කොම ටික මේ ඒකාබද්ධ අරමුදලට නැත්තම් මේ ප්‍රධාන අරමුදලට යනවා. ඊට පස්සේ එහෙන් අරගෙන පඩි ගෙවනවා. එහෙම තමයි බිස්නස් එක යන්නේ. බිස්නස් එකක් එහෙම යන්න බෑනේ. බිස්නස් එක කියන ඊට වඩා වෙනස් එකක්. නමුත් ඒ නිසා මට හිතෙන්නේ අපේ රටේ පබ්ලික් එන්ටර්ප්‍රයිසස් වල මේ ලේයර්ස් වෙනස් වෙච්ච එක හරියට බලලා ෆයිනෑන්ෂල් රෙගියුලේෂන්ස් වල වෙනසක් කරන්න අවශ්‍යයි. මම එකයි ඔබතුමා කියන එකට. හැබැයි ඒ වගේම ෆයිනෑන්ෂල් රෙගියුලේෂන්ස් වල ඉඩ තිබීම ඇතුලේ ලොකු දූෂණත් වෙලා තියෙනවා. ඒකත් ආපහු බලන්න ඕන ප්‍රශ්නයක්. දැන් ලංකාවේ මේ වෙනකොට කෝපරේෂන්ස් තියෙනවා මේ 240ක් විතර. තාම වහලා නැති, ඇරලා නැති තියෙනවා. ඒ වගේම අපේ ඔය අනිකුත් ආයතන තියෙනවා තව 125ක් විතර. ඉතින් එතකොට මේ විශාල රජය ඇතුලේ විශාල ආයතන පද්ධතියක් තියෙනවා. ඉතින් මේක අලුත් වැඩියා කරන්න ඕන. හැබැයි ආණ්ඩුව අර 52ක් මම දන්නේ මිලින්දලා ඒක දන්න එකක්. ඒ ආණ්ඩුව 52ක් විදිහට අරන් තියෙන එක ඇතුලේ තියෙන්නේ ටික හොඳම ටික තමයි. ඇත්තටම වහන්න ඕන ඒවා ගොඩකුත් තියෙනවා. ඒවා අරකේ නෑ. මේකේ තියෙන්නේ ඔක්කොම හොඳ ලංකා බැංකුව මහජන බැංකුවෙන් පටන් අරගෙන හොඳම 52ක් තමයි ලයිස්තුවේ තියෙන්නේ. ඒ ලයිස්තුව දැන් මෙතුමා කිව්වේ ඒකේ ලාභ ලැබුව ගාන. ඒ ලයිස්තුව තමයි කවුරුත් බලන්නේ. හැබැයි මේ ඔය වාගේ අභ්‍යන්තරික ප්‍රශ්න විසඳ ගන්න තියෙනවා. හොඳයි මම හිතන්නේ හැමෝගෙම ප්‍රශ්න අපි කාන්තාවකට අවස්ථාවක් දෙමු. කාන්තාවක් නිසා නෙමෙයි බුදුමා මේ ප්‍රශ්නෙට කරු කරන නිසා ප්‍රශ්න අහන්න. The thing is that there is a widespread myth that the state-owned agencies or enterprises can't earn profits, right? I think the privatization is not the only solution to that. We have to have a proper, management audit first. For example, we in 1923, 100 years ago, we only had 10 departments. Now it is 1,200. So first of all, we have to do a kind of a management audit. What are the essential strategic agencies? What kind of departments? What kind of other agencies? Name boards. For example, the Building Materials Corporation, Cement Corporation, CTP. All these agencies, all these corporations are name boards. So please close it down, right? So some other agencies are there, some other enterprises are there, that the management should be changed. For example, the strategically important Bank of Ceylon, People's Bank, then the Ceylon Electricity Board. Now government is trying to, unbundle the CEB into 12 companies. I don't know what is going to happen next, because almost the primary importance of the electricity supply, when it is that controlled by a corporation or the privately owned people, I don't know who is going to regulate all these things, right? They are in USA, they are in other countries. Experience very bad experiences, even now in Europe. Because of the high prices of the electricity and the fuel charges, Europe is now facing a serious problem, even the Germany. It's de-merging. And so I think we need kind of a change of management. Sometimes we need kind of a public-private partnership.
sometimes, for example, this I mentioned about this blockchain thing. I don't think that the IRD, I think they can't run this type of IT solution. So it should be a private-public partnership to run the IT system, especially the blockchain technology or whatever the IT system, the integrated system, should be run by the private parties with the government entities. So it should be a private-public partnership. So that type of analysis, that type of study must be done before we, taking up kind of a insurance corporation. Okay, sell it, privatize it. Electrogas, privatize it. This telecom business, privatize it. Right? This is not warranted. Actually, we need proper scientific management audit before we venture into that kind of thing. So there are agencies, enterprises like Sri Lankan Airlines should be totally privatized, but some other agencies, there are other mechanisms because the social cost will be very high, very high. I also agree with many points which Honorable Ranawaka said, and now this restructuring public enterprises and privatizing are two different things. I think in this country we are using restructuring equal to privatizations, which is not true. And privatization is one step or one part or one way to do that. And there are many other ways. As that gentleman asked, we can even start to change the internal mechanisms in some institutions in a way that it might be able to give a kind of public-private arrangements. And so I think if you look at, I think there is a very interesting topic to look at, that how this country has initiated this restructuring programs of public enterprises from 1983 onwards. Like we have had, many different bad experiences, and some, crony capitalists or whatever the group of people who are working closely with some politicians and some regimes are jumping into this whole discussions and grab many stops many part of the public enterprises into their hand, and some of them actually never paid any penny to the government up to now. So we have to look at this whole system. I think the issue of restructuring public enterprises and privatizing any particular institute are two different things, and we need to have a proper understanding on this thing, and that is why we are having some observations on this 52 public enterprises issue of this government as well. I think now, for example, Sri Lankan Airlines, we at the COPE have gone through whole this thing and recommended to the ministry to start that process. Now what the minister has done, he divided two profit-making entities under Sri Lankan Airlines, ground handling and catering, and he has started to deal with these two private entities and to sell that, which is not correct. Like you can't, then you will not be able to manage, restructure the main part of the Sri Lankan Airlines, because you have to have that profit-making two arms with that. Then you will be able to do that. Now, the politicians are going into that and just cut these two profit-making entities out, and then they are going to sell those two, which is completely unacceptable, which is happening. And that is one part of the problem. But my answer to you is that restructuring should be done. Privatization is one step or one way to do that, and there are some other ways, and we need to look at complete this picture together. හොඳයි. මම හිතන්නේ
මම සමා වෙන්න ඕනේ මගේ ප්‍රශ්න දෙකක් තියෙනවා නැත්තම් මිලින්ද කන්න දෙන්නේ නැහැ මොකද මොඩරේටර් අරන් ආවා එක ප්‍රශ්නයක්වත් අහුවේ නැහැ ඔක්කොම ඔඩියන්ස් එකෙන් විතර ප්‍රශ්න ගත්තා කියලා කියනවා ඒකින්ද වෙලාවත් යන නිසා මේ මම හිතන්නේ මිලින්ද තව ටිකකින් කියනවා අපි 100කට තමයි එන්න කිව්වද 120ක් ඉන්නවා කෑම පරිස්සමෙන් එහෙම කන්න කියලා. එතකොට මගේ කෑම එක තමයි මුලින්ම කැපෙන්නේ ප්‍රශ්න ඇහුවේ නැහැ කියලා. මම අවසාන වශයෙන් ප්‍රශ්න දෙකක් අහනවා. මම වෙලාව තිබුණොත් I will get your answer. මම කැමති ඔබතුමන්ලා දෙන්නගෙම මේ විශේෂයෙන්ම රජයට අයිති ව්‍යාපාර ගැන සාකච්ඡාවක් ඇති වෙච්ච නිසා මම මගේ මතය කියන්න කිසිම බලාපොරොත්තුවක් නැහැ. නමුත් මම ප්‍රශ්නයක් විදිහට අහන්න කැමති රජයට හැම ව්‍යාපාරයකම 130ක අයිතියක් තියෙනවා. බදු විදියට. එතකොට අනිත් එක සාමාන්‍යයෙන් රජයේ ඕනම ව්‍යාපාරයක් කරන කෙනෙක් දන්නවා ව්‍යාපාරයේ අයිතිය ව්‍යාපාරයේ ලාභය අයිතිකරුට නෙවෙයි. ඒක අයිති ව්‍යාපාරයට. මොකද ව්‍යාපාරයේ ලාභය අයිතිකරු ගත්තොත් එහෙම ව්‍යාපාරේ බංකොලොත් වෙනවා කොහොමද? එතකොට ව්‍යාපාරයේ ලාභය අයිති ව්‍යාපාර. දැන් අර මහත්මයා කිව්වා වගේ ඒ ව්‍යාපාරයෙන් ලාභයක් ලැබුවා නම් ඒකේ ලාභය ව්‍යාපාරයට ගියොත් තමයි ඒකේ සේවකයන්ගේ පඩි වැඩි වෙලා හැම වෙන්නේ. ඒක මහා භාණ්ඩාගාරේ ගත්තොත් එහෙම අයිතිකරු විදියට කොහොමත් ඒ ව්‍යාපාරේ බංකොලොත් වෙනවා. එතකොට රජ ව්‍යාපාරවල අයිති ලාභය අයිති ව්‍යාපාරයට නම් රජයට 130ක් කොහොමත් බදු අය කරගන්න පුළුවන් නම් ස්ටේක් එකක් තියෙනවනේ කිසිම දෙයක් කරන්නේ නැතුව 130ක් කෝපරේට් ටැක්ස් එකක් ගෙවන්න ඕනේ රජයට. ඇයි අත පුච්ච ගන්නෙ? නේ දැන් ප්‍රශ්න කීපයක් තියෙනවා. දැන් පළවෙනි එක දැන් ඒ ව්‍යාපාරයේ ඉන්වෙස්ට්මන්ට් එක කාගේද? දැන් ඔය පිළිගත් ආර්ථික විද්‍යාව ඇතුළේ මේ ඉන්වෙස්ට්මන්ට් එක රජේ නම් පළවෙනි ප්‍රශ්නේ තමයි ජනනාත් අපිට පිළිගන්න වෙනවා මේ ඉන්වෙස්ට්මන්ට් එක රජය කොයි රජයක් හරි කරපු ඉන්වෙස්ට්මන්ට් එකක් කියලා. ඒතකොට ඒ වරායක් හදුවා කියන්නේ ඒ ඉන්වෙස්ට්මන්ට් එක රජයේ එතකොට. එතකොට ඉන්වෙස්ට්මන්ට් එක එක්ක ගැට ගැහිලා තියෙන්නේ ලාභාංශ. දැන් ඔබ කියන්නේ අපි හිතමුකෝ ලාභය අයිතිකාරයා ගෙනියන්නේ නැත්නම් ඉතින් ප්‍රයිවට් සෙක්ටර් එකේ මේ ග්‍රෝ එක හැදෙන්නේ නැහැනේ මේක ඉස්සරහට යන්නේ නැහැනේ. හැබැයි ලාභාංශ කියලා જાතියක් තියෙනවා. ඒ ලාභාංශ වලින් අයිතිකරුවන් අතර බෙදෙන්න පුළුවන්. එහෙම නැත්නම් රීඉන්වෙස්ට් වෙන්න පුළුවන්. ඔබ කිව්වා වගේ සේවකයන් අතර බෙදෙන්න පුළුවන්. ඒක වෙනම ප්‍රශ්නයක්. හැබැයි ලාභාංශ එනවා නම් දැන් මම ජනමාධ්‍ය අමාත්‍යාංශ ලේකම් කාලේ ITN එකේ අපි බරපතල ලාභයක් ලැබුවා. අපි හැම අවුරුද්දෙම මිලියන ගණනාවක ලොකු චෙක් එකක් අපි මේ ආණ්ඩුවට ගෙනල්ලා දෙනවා. හැබැයි අපි ඒ අතර රීඉන්වෙස්ට් කරලා තියෙනවා, සේවකයන්ට දීලා තියෙනවා, සේවක සුපසාධන කරලා තියෙනවා, පඩි නඩි හොදට ගෙවලා තියෙනවා. ඒ ඔක්කොම කරලා තියෙනවා. ඉතින් ඒකේ වැරද්දක් නැහැ. හැබැයි දැන් මෙතන වෙලා තියෙන්නේ මේ කොළඹ සිවිල් සොසයිටි එකේ හුඟක් අය මම දන්නට කියනවා නෙමෙයි. හුඟක් මේ ප්‍රයිවට් සෙක්ටර් එකේ මම කොහොමත් ඒක නෑ. මම කියන කොළඹ සිවිල් සොසයිටි එකේ අය ඇවිල්ලා මේ අර ස්ටේට් ඕන් එන්ටර්ප්‍රයිසස් ගැන කතා කරන විදිහ හරිම විකාර රූපී. ඒ කියන්නේ දැන් මේ ගවර්න්මන්ට් ඕන් එන්ටර්ප්‍රයිස් එකක් රීස්ට්‍රක්චර් කරන එක එකඟයි. ඒක ගැන කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඒක ඒ එන්ටර්ප්‍රයිස් එකට හැදෙන්න ඉඩ දෙන්න ඕන. දැන් අපි ගත්තොත් එහෙම ලිට්‍රෝ ගෑස් එක. ලිට්‍රෝ ගෑස් කියන කම්පැනි එක රජයේ යටතේ තියෙන කම්පැනි එකක්. මේක ඉතාම හොඳ ලාභයක් ලබන්න පුළුවන් කම්පැනි එකක්. ඉතින් ඒ ලාභය අවශ්‍ය නම් රජයේ ලබා ගන්නත් පුළුවන්. ඒ රජයේ ලබා ගන්න ලාභයත් ඉතින් ආපහු පෙරලා අධ්‍යාපනයට හරි පාරවල් හදන්න හරි මොකට හරිනේ දානවා ඇත්තේ. ඒ නිසා ඒක මම කියන්නේ එච්චර වැදගත් එකක් නෙමෙයි කියලා. ඔබ අර කියප ඇත්ත ඕනෑම කම්පැනි එකකින් බදු වශයෙන් ලබන එක ලැබෙනවා. හැබැයි දැන් අපි කැපිටලිසම් පිළිගන්නවා නම් ඉන්වෙස්ට්මන්ට් එකට ප්‍රොෆිට් එක සම්බන්ධයි. ඒ ප්‍රොෆිට් එක ඩිවිඩන්ඩ්ස් ඇතුලේ එනවා. ඩිවිඩන්ඩ්ස් නැවත ඕනර්ෂිප් එකත් එක්ක ගැට ගැහිලා තියෙනවා. මේක බේසික් ABC of economics නේද අපි දෙන්නම දන්නේ. ඒ නිසා මම හිතන්නේ ඒක ඕකේ. ඇත්තටම මේ අපි කල්පනා කරන්න ඕනේ මේ ආණ්ඩුව ඔය ව්‍යාපාර කරන්න හොඳ නැහැ. සියලුම දේ මේ පුජ්‍යලිකාංශයෙන් කරගත යුතුයි කියලා සමහර කාරණාවලදී ආණ්ඩුවට සිද්ධ වෙනවා මැදිහත් වෙන්න. ඒ මොකද මේ සමාජ ස්ථාවරත්වය පවත්වාගෙන යාම සඳහා. දැන් අපි ගත්තොත් අපි හිතමු විදුලි බිල පහුගිය කාලේ 4 ගුණයකින් විතර වැඩි කළා. ඒ වැඩි කලේම ඒ අරමුණ ඉතාම පැහැදිලි. මේ කම්පැනි 12 කවුරු හරි මිලදී ගන්න එන කෙනෙකුට ඒක ඇට්‍රැක්ටිව් වෙන්නේ. ඒක තමයි ඇත්ත කතාව. ඒතකොට දැන් මේ කම්පැනි අපි හිතමු ගත්තා කියලා යම් කිසි විදේශ කම්පැනියක් මේක මිලදී ගත්තා කියලා. මේ මිලදී ගත්තට පස්සේ ඒ කම්පැනි
කිරීම සඳහා ඒ කම්පැනිවල ක්‍රියාකාරීත්වය පාලනය කිරීම සඳහා ආණ්ඩුවකට තියෙන සවිමත් භාවය ඔය 130 ලාභයේද? එතන තියෙන ඒ අපේ රටේ තියෙනවද යාන්ත්‍රණය? අපි නෙමෙයි අපිට ඉතාම බලගත ඇමරිකා එක්සත් ජනපදයේ කැලිෆෝනියාවේ ඇතිවෙච්ච සිදුවීම. ඒ කියන්නේ අර්බුදයකට ගියහම කැලිෆෝනියා කියන්නේ දියුණුම කලාපයක් ඔය විශාල වශයෙන් ඇමරිකන් ආර්ථිකයට ලොකුට තියෙන රට. නමුත් එහි විදුලි මාෆියාව එක්ක අවස්ථාවක ආණ්ඩුව දන ගැස්සෙව්වා. ඒ මොකද ඒ විදුලියේ තියෙන සංවේදීතාවය නිසා. අපේ රටේ චන්ද්‍රිකා මෙතනියගේ ආණ්ඩුව ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ ආණ්ඩුව දෙකම ගෙදර ගියේ ඔය ලයිට් කැපිල්ලේ. ඒ නිසා එවැනි දෙයක් පවත්වාගෙන යාමේ යම්කිසි බලපෑම් සහගත භාවයක් තියෙනවා. දැන් උදාහරණයක් හැටියට අපේ ජල විදුලි බලාගාරවලට මිනිස්සු ගෙවලා ඉවරයි. ලක්ෂ පාණ්ඩක් ගෙවලා ඉවරයි, මහවැලියටත් ගෙවලා ඉවරයි. හැබැයි ඒකෙන් ලැබෙන මේ නොමිලේ ලැබෙන ජලයේ ඒ විදුලි ඒකකේ ඒ වාසිය ජනතාවට දෙන්නේ නැහැ. ජනතාවට දෙන්නේ නැහැ. ඒක ලොකු ප්‍රශ්නයක්. ඒ ජනතාවට අයිති ඒක. ඉතින් ඒ නිසා මේ අර මේ මහාචාර්ය චර්තේරත් කිව්වා වගේ ජනතාව ඉන්වෙස්ට් කරලා තියෙනවා නම් ජනතාවට ඒකේ ප්‍රතිධානයක් ලැබෙන්න ඕනේ. හැබැයි ලංකා විදුලි බල මණ්ඩලයේ කළමනාකාරීත්වයේ වෙනසක් ඇති වෙන්න ඕනේ. පාලනයේ ප්‍රතිවගතකරණයක් ඇති වෙන්න ඕනේ. ඒක සම්පූර්ණ ඇත්ත. හැබැයි මම කියනවා ඔය දැන් තියෙන ක්‍රමයට ඕකෙන් විදුලි ගාස්තු අඩු වෙන්නෙත් නැහැ. අනාගතේ මේ බලශක්ති සුරක්ෂිත භාවය කියන කාරණේදී ලාභය මුල් කරගත්ත ආයතනවල ඔය කටු දැන් අධ්‍යාපනය. උගත් දෙනෙක් කියනවා ඇයි දැන් මම දැක්ක ලංකාවෙන් පසුගිය වසරේ 15000ක් ඕස්ට්‍රේලියාවට අධ්‍යාපනය සඳහා ගිහිල්ලා තියෙනවා. ඩොලර් මිලියන 600ක් ලංකාවෙන් ගිහින් තියෙනවා. මට තානාපතිතුමත් කිව්වා. හැබැයි ඕස්ට්‍රේලියාවෙන් ලංකාවට රෙමිටන්සස් ඇවිල්ලා තියෙන්නේ 25යි. 600ක් ආපහු ගිහින් තියෙනවා. අපි 12 වෙනි තැන ඉන්නේ මේ ඕස්ට්‍රේලියාවට සිසුන් යවන තැන. ඒතර කට්ටිය කියනවා ලංකාවේ ඇයි පුජ්‍යලික විශ්වවිද්‍යාල ඇති කරන්නේ නැත්තේ? මේ රට යන එක නවතී නේද? මේකත් එනවා. ඇත්තටම මේවායේ මේ තියෙන කාරණා ගත්තාම මේ අධ්‍යාපනයේ මූලික කාරණේ පුජ්‍යලික අංශයට පමණක් බාර දීමෙන් කරන්න බෑ කියන එක ඒ ප්‍රමිතිය පවත්වගෙන යන විශේෂයෙන්ම විද්‍යාත්මක ශාස්ත්‍රවල වෛද්‍ය විද්‍යාල ඉංජිනේරු පීඨ වල නම් යම් ප්‍රමාණයකට කරලා තියෙනවා. වෛද්‍ය විද්‍යාල කරන්න බෑ කියන එක ලංකාවේ ඒ සඳහා දරන ලද උත්සාහයන් දෙකේම උතුරු කොළඹ වෛද්‍ය විද්‍යාලයේ සයිටම් එක දෙකම ඔප්පු කරලා පෙන්නනවා. ඒ නිසා සමහර පැති තියෙනවා රජය විසින් මැදිහත් යුතු. ඒක මම කියන්නේ අර විද්‍යාත්මක විග්‍රහය. අර සයන්ටිෆික් ඇනලිසිස් එක යම් විදග්ධ කණ්ඩායමක් විසින් කරන්න ඕනේ. අතන අපි කෝප් එකේ ඉන්න කාලේ චරිතය මතක ඇති. අපි මුදල් අමාත්‍යාංශයට බාර දුන්නා ඔයගේ ඔඩිට් එකක් කරන්න. මම යෝජනා කළා. ඒගොල්ලෝ මට ඇත්තට වාර්තාවකුත් දුන්නා. ඒ වාර්තාව මන් සතු තියෙනවා. මම හිතන එක සෑහෙන හොඳ වාර්තාවක්. අන්න එවැනි ක්‍රියාදාමයකට යනවා මිසක් මේ සමාජ ව්‍යුහය තවත් අර්බුදයට යන සුළු ක්‍රියාදාමයකට අපි යා යුතු නැහැ. ඇතැම් දෑ පුජ්‍යලීකරණය කළ යුතුයි. ඇතැම් දෑ පබ්ලික් ප්‍රයිවට් පාර්ට්නර්ෂිප් එකක යා යුතුයි. රාජ්‍ය ආයතන වල කළමනාකරණය වෙනස් යුතුයි. ඇතැම් දෑ ආණ්ඩුව විසින්ම ඔය අධ්‍යාපනය වගේ දේවල්, සෞඛ්‍ය වගේ දේවල් තවදුරටත් කරගෙන යා යුතුයි. ඉක්මනටම ડોક્ટર සුල්ෆිගේ ප්‍රශ්නටත් පිළිතුරක් දෙන්න. අර මේ සමහර දේවල් වලට එන්ගේජ් වෙන්නේ කොහොමද කියලා කරගන්න බැරි අවස්ථාවන් වලදී. Actually, you should talk to the finance ministry and the BOI. How do you actually contribute to the country? I can't tell you how you connected to the government or other agencies. You are a very valuable person, so please contact these agencies. If any problem arises, please contact us as well, so we can help you. I will take one last question from you and wrap it up. Yes.
Thank you. I think, as I mentioned in my first round, that we need to look at this issue from a kind of two-way policy. One is to get away from this bankruptcy. Like this is one of the major issue at the moment. But now what is happening is that the current regime is thinking that you will not be able to think out of this, and you have to focus on the ICU throughout your future. Like they want the doctor who is treating at ICU to continue. And we want the patient to get out from the ICU and to deal with him from a different way, different prescription through different doctors. That is the issue. Now, we need to, as you said, now there are many different related issues to be tackled, to be settled. To do that, you need to have a completely open discussion. Now, democracy means government of discussions. So we need to allow that to happen and to allow people to select the doctor. Thank you. Thank you very much, ladies and gentlemen. Please put your hands together to Honorable Partli Champikaranawaka and Honorable Dr. Charita Hera. ගොඩක් අය ධනනාත්තර ආර්ථික අර්බුදයේ සිද්ධ වෙනවා කියලා දිගින් දිගටම ලියපු කාලේ මම දැක්කා ධනාගේ Facebook එක යටින් ගොඩක් අය කමෙන්ට්ස් දාලා අහලා තිබ්බා ධනනාත් පේන කියනවාද සාත්‍රකාරයෙක්ද කොහොමද මේ ආර්ථික අර්බුදේ වෙන්න කලින් කිව්වේ පේන කියනවාද කියලා ඇත්තටම ධනා හොඳ පේන කියන කාර්යයක් බව නැවත වරක් සපත කරමින් මීට විනාඩි 2-3කට කලින් ධනා කියූප එකම මට නැවත වරක් කියන්න වෙනවා අපි 75කට ඉන්විටේෂන්ස් දුන්නා අපි 100ක් කෑම ඕඩර් කරා 150ක් පුටු දැම්මා 180ක් විතර ඇවිල්ලා ඉන්නවා ඒ නිසා අපි කෑම වැඩිපුර අය ඕඩර් කරා නමුත් තැන් දෙකක කෑම තියෙනවා එක තැනක් මේ රූම් එක මෙතන එළියට ගියාම අනිත් රූම් එකෙත් කෑම තියෙනවා ඉතින් බජට් එකට පක්ෂ කට්ටිය මේ කාමරේ ඉන්න පුළුවන් එහෙම එකක් නැහැ ඕන තරකට ගිහිල්ලා කන්න පුළුවන් තැන් දෙකේම මම බොහොම ස්තුතිවන්ත වෙනවා චම්පික ඇමතුමාටත් ප්‍රොෆෙසර් චරිත හේරටත් විශේෂයෙන්ම ධනාටත් හොඳ අප්පුඩියක් දෙන්න thank you very much